আমরা রিওল করে নেব। রাইট, আই বল அது மே ஆபீஸ் அவச்சா கரலா மலை வாரி பாய் தாங்க நீந்த வாரி பாய் அதாரேனே ஃபர்ஸ்ட் டிகா என் சாதி லியன் வேணும் ஒரு வாரி லியன் எக்க கால லாகல லியன் எக்க கேல அபி பந்தி எக்க ஹோம் வர்க் கேல அபி பொத தீரோனா ஏக பாச்சி கால புடுவா தியரி பொத ஏன லியன் நே தோரி எக்க கமன் நே தியரி பொத ஏன கமன் நே லியா கால கொஞ்ச கமன் அபி கமக்ரமேன் ஃபர்ஸ்ட் டிகா பிரச்சனை லேலோ திரே சாகச்சா கரேனே மீன் மீன் லியோலி பீரியட்ல கரேனே யான் මම ස්ක්‍රීන් ෂෙයා කරනවා ඔයගලන්ට ප්‍රශ්න ටික. ඒක බලාගෙන ප්‍රශ්න ලියන්න ඕනේ උත්තරෙත් ලියන්න ඕනේ. පෑන් දෙකක් පාවිච්චි කරන්න පුළුවන් නම් වඩා හොඳයි. ඉල් සහ කළු පෑන් දෙකක්. එතකොට ඔයගලන්ට උත්තරේයි ප්‍රශ්නෙටයි පාඩ දෙකක් තියෙනවා. රයිට්. පළවෙනි පාඩමෙන් තමයි එන්නේ. මේ කියන්නේ පළවෙනි පාඩමේ. මුලින්ම ලියන්නේ පළවෙනි ප්‍රශ්න විතරයි. පළවෙනි ප්‍රශ්නේ ලියුවා උත්තරත් ලියුවා මට කැමරාඩි කොම් කරගෙන ඉන්නව නැත්ද ආයේ කියන්නේ වාගේ කැමරාඩි ඉබල ගන්න දවල්ති ප්‍රශ්න ලියාගන්න උත්තර ලියන්න දැන් ඔයාලට ප්‍රශ්න කියවලා තේරුම් ගැනීම හැකියාවක් තියෙනවා තෝරි try එකක් දෙන්න සංසන්දනය කර පිළිතුරු ලියන්න කියන එක පිළිබඳව ගොඩක් හිතන්න උත්තරේ ලියන කලින් මට chat එකට එවන්න. ඊට පස්සේ බලමු උත්තරේ. උත්තරේ ලියන කලින් chat එකට එවන්න. මේ ප්‍රශ්න ටිකක් ඔයත් නැත්නම් ආන්දෝලනාත්මක වෙනවා මොකක්ද ඒ සම්බන්ධනේ කර පිළිතුරු ලියන්න කියලා වැඩි. මේ දහවස තමයි මේ පොය දවසේ උදේවල උගල පන්තියක් දානවා මේ විද්‍යාපන්තියට පත් සමත පොය පොය උදේ විද්‍යාපන්තිය දානවා පත් කරගන්න මේ අපි පාඩ රයිට් දැසක එයා තියෙන විදිය හරි ඒ විදියට උත්තර ලියන්න හරි තාරු පිළිගෙ ඔහෙම හරි අම් කිලම්ක හරි ඒ විදියට අන්න ඒක තමයි සංසන්දනය කරනවා කියලා කියන්නේ මේක මෙහෙමයි මේක මෙහෙම නෑ කියලා ලියනවා ඒක මෙහෙමයි ඒක මෙහෙම නෑ එක වාක්‍යයේ තියෙනවා මට කියන්න බෑ කිව්වොත් උත්තර ටික අහුවෙනවා ඔලක් උත්තර නෑ ග්‍රීන් දත්තසා දොඩතුරු අතර පැහැදිලිව හඳුනාගත හැකි ලක්ෂණ දෙකක් කියන්නේ මේ දෙක වෙන් කරලා හඳුනා ගන්න පුළුවන් පැහැදිලි ලක්ෂණ දෙකක් සංසන්දනාත්මකව ලියන්න. අරයට තියෙනවා නමුත් මෙයාට නැහැ. අනේ වෙන්න. මෙයාට තියෙනවා බට් මෙයාට නැහැ. සංසන්දනය කරමින් ලියන්න. මොනිටර උත්තර ලියලා තියෙනවා. ධාන්‍ය සමහර චැට් එකේ උත්තර ටික. මම ධාන්‍ය අවු ලියලා තියෙනවා.
නැත්නම් සදේ ඔමේ data data unprocessed raw facts but information information are processed meaningful not meaningful in any mean not processed නෙමෙයි processed not take away right එන උත්තරේ හරිය අනේ මේක උත්තරේ හරිය not take කියලා හරිය information කියන්නේ process කරපු තේරුමක් තියෙන ඒවා අන්න විපුලි ආය හරහට දෙල්ලි කොට යන ඔබ වලින් දෙක විපුලි ඔබ වෙන් කරලා කියන්න බෑ විපුලි එක වාක්‍යයක් කියන්න ඕනේ මේක තියෙනවා මේක නෑ උදාහරණයක් විදියට කිව්වොත් තමයි දත්ත කියලා කියන්නේ දත්ත කියලා කියන්නේ සකස් කරපොත් නැතිව සකස් කරපු නැතිව නේ දත්ත කියන්නේ සකස් කරපු නැතිව නම් දත්ත යනු සකස් නොකළ ඒවා වෙන අතර තොරතුරු යනු සකස් කළ ඒවා වෙන අන්න ඒ වගේ එකම එකේ තියෙනවා දත්ත සකස් කරලා නැහැ තොරතුරු සකස් කරලා දී ඔය පොයින්ට් එක නේ මේ විපුලි වාක්‍ය වල කරපන් අයක එක මේ ලියන්න තමයි මට ඉවල්ලා ගලම් බිව ගොඩක් ගන්න ඔයගොල්ලෝ මේ ප්‍රශ්නේ තේරුම් ගන්න පොඩි ගැටලුවක මූල ප්‍රශ්න යදරවාරි මං චැට් එකෙන් දාපුවා කියනවා හොඳට කතා වෙන්න. දත්ත යනු සකසා නැති අමු කරුණු වෙන අතර තොරතුරු යනු සකසූ දත්ත සමූහයකින් ඒ දැසක දාලා දිනවා ඒක හරි. දත්ත යනු සකස් ඒකම තවකී දාලා දිනවා දත්ත සකස් කර ඇත තොරතුරු සකස් කර නැත කියලා කෙටි. ඒ තවලක් නෑ. කෙටිින්ද තවලින් දිගින් දිගට කතා කරන්නේ. උත්තරේ කියන්නේ ඔන්න එක නෙමෙයි ඒකම තමයි ඉංග්‍රීසි මීඩියම් වලට data unprocessed raw facts data data is කියලා මම හන්නේ data is unprocessed raw facts but informations are informations is එකක් කියනවා informations are processed meaningfully අරගි තරයක දැම්ම දත්ත අර්ථ රහිත හෝ අර්ථ හීන වෙන අතර තොරතුරු අර්ථාන්විත වේ අවල් ඉපෝ දිනවන ගේවන chat එකට දෙකක් කියුවා අපෙන් අහන්නේ දත්ත සහ තොරතුරු අතර පැහැදිලිව හඳුනා ගත හැකි ලක්ෂණ. ඔගේ මයික් එක කියන මංගල ලියාගෙන පුළුවන්. දත්ත විධිමත් වෙන අතර sorry දත්ත විධිමත් නොවන අතර තොරතුරු විධිමත් වේ. ඔය එකම තමයි අපි ඔය එක එක දිවි කියන්නේ. දත්ත විධිමත් නොවන අතර තොරතුරු විධිමත් වේ. ඒකම තමයි අපි දැන් කලින් ලියපු එක කියුවේ. ආයෙත් ඒක විතරේ තොරයි. ආයෙත් ඒක විතරේ තරි. මං කිව්වා දත්ත විධිමත් නොවන අතර තොරතුරු විධිමත් වේ. ඊට පස්සේ යෙල්ලි ඔන්න එකක් දාලා දෙනවා. මම පියුමිනි එක ෂෝට් කරලා යනවා. මේකෙන් කියන්නේ මම එක chat එකට දාලා ඉස්සෙල්ලා. ඔය ලයින් උත්තරේ හරි මම කිව්වා. කලින් උත්තරේ හරි ලයින්. මේකද මම කියන එක හොඳට ඇහෙනවද? කැඩුවා නෑ. මේක යෙල්ලි උත්තරේ වුණේ දත්ත සැකසීමට පෙර අවස්ථාවේ පවතින නිසා විශ්වාසභාවයේ නඩුවන අතර තොරතුරු දත්ත ඇසුරින් සැකසීම පිළිවෙලට සාධාරණ නිසා විශ්වාසනීයත්වය වැඩි වේ. ඕකම් පියුමිනියම දත්ත නිර්වත්‍ය භාවින් නඩුයි තොරතුරු නිර්වත්‍ය භාවින් වැඩි කියන එකම කාරණාව ඔය කියන්නේ තොරතුරු කියන්නේ අපිට විශ්වාස කරන්න පුළුවන් ඒවා හරි නිවැරදි කියලා දත්ත අපිට විශ්වාස කරන්න අමාරුයි. හරි වෙන අපලෝ වරදින්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ එකක් මිසුනා. දත්ත වලින් කරන්න බැරි තොරතුරු වලින් කරන්න පුළුවන් එකක් තියෙනවා. අර මතකද උදාහරණයක් කතා කළා ව්‍යාපාරයක මාසික හරි අවුරුද්දේ මොකද වාර්තාවක් අරගෙන ආදායම් වේදම් ටික. නිකම්ම ගත්තාම අංක ටිකක් විතරයි. හැබැයි ඒක ප්‍රොසෙස් කරලා දත්ත ප්‍රොසෙස් කරලා තොරතුරු අරගෙන තොරතුරු වලින් තව එකට යන්න පුළුවන්.
මනිනරයි දැන් එක උදේින් ගන්නවා අපිට ඩේටා ප්‍රොසෙස් කරලා ඉන්ෆර්මේෂන් හදලා අපිට ඒ ඉන්ෆර්මේෂන් බේස් කරගෙන මොනවද කරන්න පුළුවන්ද ඩිසිෂන්ස් ගන්න පුළුවන් තීරණ ගන්න පුළුවන් ඒක හොඳ පොයින්ට් එකක් දත්ත මත පිහිටා තීරණ ගත නොහැකි අතර තොරතුරු පදනම් කරගෙන තීරණ වලට එළඹිය හැකි ඉතලා ලියන්නයි තියෙන්නේ දැන් මේ ඔයා දන්නේවා ඉතලා ලියන්නයි තියෙන්නේ දත්ත පදනම් කරගෙන කවදාවත් තොරතුරු වලට යන්න sorry මේ තීරණ වලට යන්න බෑ දත්ත පදනම් කරගෙන තීරණ වලට යන්න බෑ ඒ දත්ත වලින් ලබා ගන්නා තොරතුරු වලින් අපිට පුළුවන් තීරණ වලට එළඹෙන්න right මම කියන එක ප්‍රශ්නේ කියතියි කියනවා දෙවෙනි ප්‍රශ්නේ දෙකක් ලියවලා හරි මම ටිකක් ඔයාලට හතරක් පහක් හයක් හතක් විතර කතා කරලා කැමති ඉතම ලියා ගන්න දෙවෙනි ප්‍රශ්නේ පහත A සිට E දක්වා ලේබල් වලින් ඉදිරිපත් කර ඇති ප්‍රකාශ සලකා බලා දත්තද තොරතුරුද යන්න ඉස්සරහින් ලියන්න ඇති දත්තයක්ද තොරතුරුද කියලා මේක කරන්න ඇති අඩක් ගන්න ලියන්න බලන්න දුරුමෙද බලද්දි ළමයි එනවා මේවා ප්‍රශ්න කතර මේ ප්‍රශ්න ටික දන්නේ නැහැ නේ මෙද බලද්දි මේ ප්‍රයක් අපේ පොලක් දේ අපි දන්නේ නැහැ දුරුමෙද බලද්දි නිකුත් කර මේක මම ඉස්සරහට මේ මේක ඔයගලන්ට පුළුවන් වුණොත් print කරලා ඉවන්න බලාපොරොත්තු වෙනවා මේක සම්පූර්ණ 10 වසර සිලබස් එකේම හැදිච්ච වැඩපොත අංගවදී complete workbook එක. පුළුවන් වුණොත් print කරලා එවන්න. පේන පිටු 122ක් තියෙනවා. සෙල්ලම් නැහැ. පිටු 122ක් කියන්නේ print කළා වෙනවා. 22 කියන්නේ 60 කියන්නේ 61. දැන් post එක යනවා print කරලා. මාස දෙකක විතර පන්ති කාසයක විතර ප්‍රින්ට් කරන්න වෙනවා. පරණම් සිග්නල් එවගෙන කැමරා පාස් කරන්න ඕනේ නැහැ. අනේ තාලු ගියනම් ස්කෝල් ටීචර් අපිට ඒවල දෙන්න ඕනේ. අනේ ඔයගලම පලාත් එකක් මේ ඔයගලට ලැබෙන්න ඕනේ. මේ ස්කෝල් ටීචර් අපිට දෙන්න. කවුද ඒක මොකක්ද කියලා දන්නේ නැහැ. අපිට අද ඉන්නේ මේ වහම එනවා සුට ප්‍රොඩියුසර් නම් මේ පළවෙනි දෙවෙනි එක ලීලි ඉවරයි නම් තුන්වෙනි එකක් පේන්න මේ මේක නිවැරදිව තීරු ගලපන්න කියලා තියෙන ඉතින් යාද කරන්න තමයි වෙන්නේ ඒ නිසා වගුවක් ගන්න නැතුව ඕනනම් AB කියලා දෙපැත්තෙන් ලියලා යා කරන්න පුළුවන් මටත් පුළුවන් මේකේ PDF එක දෙන්න ඔයගලට print out එකක් දාගන්න කියලා ඕන ඉක්ිනේ නැහැ ඔය කිසි එක මං ඒව කැමති නෑ PDF දෙන්න ඉන්න විසල මේකයි තව ටිකක් ඉදතු කරලා හොඳ වැඩ පොතක් හදා ගන්න පුළුවන් වුණා පොතක් ඉදිරියම ගහලා එවන්න පහත ඒ සිට ඊ දක්වා ලේබල් වලින් ඉදිරිපත් කර ඇති ප්‍රකාශ සලකා බලා දත්තද තොරතුරුද යන්න වෙන් කර දක්වන්නයි තියෙන්නේ. ඒ අතරින් පළවෙනි එක දත්තයක්ද තොරතුරක්ද? සේවකයෙකුගේ මූලික වැටුප ඉන්ෆෝමේෂන්
ඒක ටයිප් කරන්නේ කොහමද? ඒකට මෙහෙම ලියන්න. DA. ඔය ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියවන්නේ data කියලා. අපි data ගොඩ ඇමරිකන් ඉංග්‍රීසි වලදී කියවන්නේ data කියලා. ඉතින් අවුන්නේ නැහැ අපේ ඉංග්‍රීසි. මේක data. දැන් අපි hard disk වර්ගයක් තියෙන්නේ SATA කියලා. ඒක කියන්නේ නැහැ මට. දැන් හරනම් මේක SATA වෙන්න බෑ. අර විදිහට කියවන ඕන. හැබැයි මේක SATA මේක data. සමාන තොරතුරුගේ සමාන දත්ත කියලා අමාර උත්තර දෙන්නේ නැහැ. පළවෙනික මංගලයේ සේවකයෙකුගේ මූලික වැටුප කියලා කියන්නේ මූලික වැටුප කියලා කියන්නේ මූලික වැටුප කියන්නේ කොහොමද තොරතුරක් කියන්නේ? ඒක නිකන් දත්තයක් නේ. අපි කියනවා මූලික වැටුප 25000යි. එන්න යන දත්තයක් නේද? 25000යි. ඔනේ යාළු මේ ෂීට් එකක් දෙනවා. මෙහෙමයි පාඩි හැදෙන්නේ. වැඩ කරන එක දවසකට මෙච්චර ගානේ දවස් 30ක් වැඩ කළාම දවස් 30 වැඩ කරන්න ඕනේ. දවස් 25ක් වැඩ කළාම මෙච්චරක් ගෙවනවා. ඒකෙන් ආවේ නැත්තම් මෙච්චරක් කවනවා. ඕටි මෙච්චරක් කරන්න පුළුවන්. ඈ ඊපස්සේ බදු කපන වල කපනවා. දැන් ආන්න බදු කපන ආදායම් බදු වල කපනවා. එහෙම කියලා එයාට පේ ෂීට් එකක් දුන්නොත් නම් අන්න ඒක ඉන්ෆර්මේෂන්ස් ටික. ඩේටා ගොඩක් එතකොට ලබන්නේ තොරතුරු දෙකේ. මේක නිකම්ම නිකන් ඩේටා එකක් විතරයි. දත්ත තොරතුරු කියපුවා යනකර ටොක්ක. දත්ත තොරතුරු තියෙන්නේ. අයවසනේ බලන්න පාඩු ඒ. B ලන්දරුවෙකුගේ බර ප්‍රස්ථාරය. ලන්දරුවෙකුගේ බර ප්‍රස්ථාරයක් දෙනවා. බර වැඩි වෙච්ච හැටි, බර අඩු වෙච්ච හැටි. එහෙම දෙනවා. සමහර ළමයි බර අඩු වෙනවා අඩු බර වැඩි වෙනවා ටිකේ. ඔය බර කාඩ් එක දිනන්නේ බලන්න පොඩි කාලේ නම් උඩ ගිහිල්ලා තියෙනවා. මන්ද පොසෙන් ගිහිල්ලා නැහැ. අම්මලා හොඳට කවන ළමයි ඉන්න. තමයි මේක ඇවිල්ලා තොරතුරක් නේද? අම්මා ඒක බලලා තමයි ආ මුගේ බර වැඩි වෙලා හොඳට තව කවන්න ඕනේ. නේද? හොඳට යනවා. මෙහෙමයි කියලා බලන්නේ. ඒකේ මිඩ් බෑන්ඩ් බල කියන්නේ මේ ළමයා හොඳින් වර්ධනය වෙනවා. ඒක තොරතුරක්. ඒකෙන් තොරතුරු ගන්න පුළුවන්. අපිට ඒකෙන් තීරණ ගන්න පුළුවන් ළමයාට කවනවා වැඩි, කවන්න එපා. එහෙමත් තියෙනවා ඒක දිනන අධිබර කියලා කියනවා. සමහරවිට යනවා ගාලා කඩාවේ. උසස් සල්ලන බර නැහැ. ඒතකොට කියනවා කවන්න එපා කියලා ඔතනට. මට මතකයි අපි දුව පොඩි කාලේ දුවගේ ඔන්න මේක දිනන අධිබර. ඒක. පළවෙනි ළමයා තමයි හොඳට කවනවා. ආයි චීස් දාලා වගේ මේවා තියෙන රටේ නැති වගේ දාලා. තව රටේ ඉඳන් එන්නේ උන්ට කියලා කියනවා කියන්නේ කියනවා. අර එහෙමනේ පළවෙනි ළමයන්ට ඔයගොල්ලෝ ගෙදර වැඩි වැඩි බලනවා හොඳට සපට කාලේ තියෙන. අර දෙවෙනි තුන්වෙනි ගාන පොඩ්ඩක් මගේ සල්ලි ගිහින්. එතකොට අර අදිබල කිට්ටු වෙන යනකොට මට මතකයි ඒක බලලා කිව්වා මේ යාගේ කවරේ එක සීමා ගන්න. ඉතින් එතකොට අර තොරතුරු බලලා එයා එකින් ඩිසිෂන් ගන්නවා. තීරණ එයා ලන්දරේකගේ බාරපස්තාවය කියලා කියන්නේ තොරතුරක් ইনফরমේෂන් එකක්. වැටුපේ නඩුව වල මුළු මුදල්, අර සේවකයාගේ මූලික වැටුපේ නඩුව වල මුළු මුදල් දාලා දෙනවා. මෙන්න මේ මෙහෙම තමයි අඩු වෙන්නේ කියන්නේ. වැටුපෙන් අඩු වෙන මුළු මුදල්. දැන් පටල ගන්න එපා. මේ වැටුප එයාට කියනවා මේකෙන් වාගින් රුපියල් 20000 අඩු වෙලා තියෙනවා. අඩු වෙන මුදල් 20000යි. සාමාන්‍යයෙන් මේක හැදෙන හැටි පෙන්නනවා. මොකද හැදෙන්නේ කියන මොකද මේ කැපෙන්නේ කියන නඩ කරන් දෙනවා රුපියල් 15000 කැපෙනවා එකට. ඊළඟට අපි කියමු ස්නායක කරන් දෙනවා රුපියල් 15000 කැපුණා. ඊට පස්සේ ආදායම් බදු විදියට 2000ක් කැපිලා තියෙනවා. ඊට පස්සේ තව මොනවා හරි වලට හේතු වලට තව 3000ක් කැපෙනවා. 20000ක් කැපෙන. අන්තිමට එකතු කරලා යටින් දාලා දෙනවා 20000යි මුළු අඩුවන මුළු මුදල 20000යි. අද මේක වගේ මේක මෙහෙමනේ තියෙන්නේ. මෙතන තුන ලැබෙන්නේ මෙහෙම. කිව්වනේ මේක ලැබෙන්නේ කොහොමද කියලා. නවුත් ඒ කිව්වම.
දහගෙන නැතුව. මෙතන සමාවෙන්න. අඩු පාඩු කියන සෙට් එක පොයි එක 17. ඒක තොරතුරක්. ඉන්ෆෝමේෂන් එක. දෛනික මුළු වර්ෂාපතන අගය. දෛනික මුළු වර්ෂාපතන අගය. මුළු වර්ෂාපතන අගය කියන්නේ තනින් තන සමබරව අරගෙන තනින් තන වල තමයි කියන්නේ. මුළු වර්ෂාපතන අගය. ඒක මොකද්ද? ඒකත් තොරතුරක්. මුළු වර්ෂාපතන අගය කියන්නේ තොරතුරක්. අවසානයක ලන්දරයෙකුගේ බර විසිපහයි අයිත්සම ලන්දරයෙකුගේ බර 12යි 8යි 6යි තව ළමයින්ගේ බර කියන යනවා සාමාන්‍යයෙන් ළමයින්ගේ බර කියන යන කවුද තාත්තද අම්මද අම්මයි තාත්තද දෙකම ළමයාගේ බර කියන යන කවුද අම්මට තාත්තට දෙනවා ඔව් තාත්තට යන බෑ 10 මිලියන තාත්තට දෙන්න යන දෙ වෙන්නේ ප්‍රස්තාව කරලා යන දෙ බෑ ළමයි බර බර වෙන්නේ දැන් ඒ නිසා සාමාන්‍යයෙන් යන්නේ අම්මා ඒ මම වගේ ඔය කිසිම වෙලාවක කලාවල් දෙ ප්‍රස්තාව කරන මොහොතේම යන්න පුළුවන් හරි හැබැයි ඒ අනේ දෙපාරක් උපාය ඊට පස්සේ ගියාම අර අහු වෙනවා ළමයි මිඩ් ටයිම් එකෙන් එහෙම ගියාම දෙයියෙක් වගේ පේනවා හරි තාත්ත කෙනෙක් ඉන්නේ නැහැ දවල් ඔය ටයිම් එකේ අනේ අර ත්‍රී පෝස් බෑග් වගේක් තියෙනවා මේ පිටට බා ගන්න විදිහ නැතුව ඉටි එන්න තඩි සිමෙන්ති කොටේ විතර මළු වගේක් තියෙනවා සිමෙන්ට බා මම දවස් දෙකක් ගියා බර කියන වැඩේට ආදිවෙන දවස් ගියාම හම් වෙනවා වැඩේ උන් ඉන්නවා මං කියන්නේ ඔයා යන්න මං ඉන්නම් කියලා මං කියන්නේ හරි ඒ නිසා තාත්තට වැඩි යන්නේ නැහැ හැබැයි බර කිරන්න ගිහිල්ලා ආවම අපි කතා වෙලා හරි බර කිරන්න ගිහිල්ලා ආවම අම්මා එක්ක තාත්තට කියනවා බර නේ එක්ක තාත්ත අහනවා බර කීයද කියලාද ළමයා ඒ කාලේ කියලා පස්සේ මම මතක නැති වෙනවා අපි කියමුකෝ දැන් තාත්තා අහලා හරි අම්මා කියනවා බර කීයද 12යි දැන් තාත්තට 12යි කියන කිලෝ 12යි කියලා කියනවා තාත්තට ඒකෙන් අයිඩියා එක ගන්න පුළුවන් මොකගේ බර හොඳයිද බර වැඩි වෙලා බර අඩු වෙලා ඒ බර හොඳ බරක්ද කියන එක අයිඩියා ගන්න පුළුවන්. බෑ තාත්ත අහනවා අනිත් පැත්තටනේ. බර වැඩි වෙලාද කියලා. පැටිකල් එහෙම වෙන්න ළමයි වැඩි. අනිත් පැත්තට අහනවා බර වැඩි වෙලාද නැත්නම් බර අඩු වෙලාද. ඊ බර කීයක් තිබ්බද? ඔය ටික අහනවානේ. ආයතකොට අර තනි තොරු මේ தත්ත්වේ නැතුව මොකද තීරණයක් ගන්න තොරතුරක් ලබා ගන්න බෑ. අන්න එතනම අපිට ඔක තේරුම් ගන්න පුළුවන්. එහෙනම් ලන්දරේකගේ බර කියලා කියන්නේ ඩේටා එකක්. දත්තයක් පමණයි. ඒක තොරතුරු ලබා ගැනීම සඳහා සකස් කරන්න වෙනවා කලින් තොරතුරු එක්ක කලින් ඩේටා එක තියෙන්නේ. රයිට්. ඊට පස්සේ ඔන්න තියෙනවා වගුව. ඒක වගුවක් විදියට හෝ ඔබ කැමති නම් දෙපැත්ත පොඩ්ඩක් ඊට දෙන විදියට ලියා ගන්න. යාතර. හග්ගා ලියාගෙන යාතර නම් අට්කා ලියාගෙන යාතර නම් දැන් බාර විභාග කවදා වගේද අනවුස් කරලා තියෙන්නේ? ජූලි මාසේ දෙවැනි සතිය වගේ. 10 12 පටන් ගන්නවා. 10. 10 කියන්නේ මේ පොයේ තියෙන මේ සෞන්දර්ය මේ අපේ සෞන්දර්ය. මේ සෞන්දර්ය පොයේ තුන්වෙනි දා ඊට පස්සේ ඉඳලා ඊළඟ සෞන්දර්ය අපි බාරයි. සමහර අය 17 සමහර අය ජූලි 7 ජූලි 7යි වෙනවා එතකොට. අර කියේ ජූලි 7යි වෙනවා එතකොට. ළඟම ළඟමද? දැන් අර කලින් අවුරුදු වල වගේ ICD ටික අතෑරලා ඉන්න බෑ මේ අවුරුද්ද. අවුලන්නේ. එහෙම ඉන්න බෑ දැන් ඈ. ඉෂියා නම එකක් පොදේ. අවෙනියේ වයින් හරි පන්තියේ ලකුණු ටිකක් කී වෙනියක්ද කියන ගේන්න හරි ඔය ලකුණ කෙලින්ම බලපානවා ඔබට
ලකුණු 900 ලකුණු කීයද කියලා බලනකොට අනිවාර්යෙන් බලපාන. ඒ නිසා හොඳට අර කලින්ට වඩා අවධානයෙන් අවබෝධයෙන් කරන්න ඕනේ. 6 9 වගේ ඉඳන් ඉන්න එපා. ඉතින් 19 අය කොහොමද ලබන සතියෙත් මම ඉඳන් ඉන්නේ මේ ඒ බරම ගන්න තමයි. මම ඔය අන්තර්ජාලය පාවිච්චි කරලා තව පාස් පේපර්ස් ටිකක් කියමු ඔයාගේ. කරලා බලන්න අතින් බයින් යන්නේ හොඳ. අර හොඳ වෙබ්සයිට් එකක් තියෙනවා passpapers.me කියලා. passpapers.me කියන පාස් පේපර් එක ගහගම උඩින් එන්නේ Google එක ඕක තමයි. හොඳ වෙබ්සයිට් එකක්. Mark Sand Roy පාවිච්චි කරනවා පේපර් ඩවුන්ලෝඩ් කරලා. ඒ වගේ වෙබ් අඩවි භාවිත කරන්න. ඒවැයි හොයන්න. විද්‍යාවේ IT විතරක් නෙමෙයි අනිත් සියලු විෂයන් වලට අදාළව ඒක මම කරලා තියෙනවා. හරි. මම ඊතල යන්න ඉවරයි. උපලිගුත්‍රික හරි පළවෙනි එක බලන්නද පෙරේරා අංකල් ඉදිරිපත් කර ඇති අයදුම් පත්‍රයේ වෘත්තීය සුසුකම් සඳහන් කර නොමැති බැවින් එය ප්‍රතික්ෂේප විය. යා මොකක් හරි අයදුම් පත්‍රයක් දාලා ඒකේ වෘත්තීය සුසුකම් සඳහන් කරලා නැහැ. ඒ නිසා ප්‍රතික්ෂේප වෙනවා. මොකද ඒක යාවත් කාලීන බව සම්බන්ධ ප්‍රකාශයක්ද, අංග සම්පූර්ණ බව සම්බන්ධ ප්‍රකාශයක්ද, නිවැරදි බව සම්බන්ධ ප්‍රකාශයක්ද? අංග සම්පූර්ණ බවද නිවැරදි බවද? පෙරේරා විසින් ඇප්ලිකේෂන් එකක් හදලා ඒකේ වෘත්තීය සුසුකම් ගාලා නැහැ. ඒ නිසා ප්‍රතික්ෂේප වෙලා, ඒ කියන්නේ ඒක සම්පූර්ණ කරලා නැහැ. අංග සම්පූර්ණ නැහැ. එහෙනම් මේක අංග සම්පූර්ණ බව සම්බන්ධ ප්‍රකාශ. එහෙනම් ඒක වෙන්නේ දෙවෙනි එකේ මෙන්න මෙතන තියෙන අංග සම්පූර්ණ බව. යහරනවා. කම්ප්ලීට්නස් තමයි එතන බලපාලා තියෙන්නේ අංග සම්පූර්ණ බව. අඳින්න බෑ. හරි අවුල. ඇදෙන්නේ. මේක හොද අංග සම්පූර්ණ බව යහකරලා දෙන්න. සරත් ජීවීන්ගේ පරිණාමය සම්බන්ධයෙන් නිබන්ධනයක් කියන 93 වෙනි පාඩමට දෙදීන්නේ. නැහැ 99 වෙනි පාඩම. නිබන්ධනයක් ලිවීම සඳහා එම තොරතුරු අඩංගු වෙබ් අඩවි කිහිපයක් වෙතම ප්‍රවේශ වෙයි. තොරතුරු දීලා වෙබ්සයිට් ගොඩගෙනම ඇක්සස් කරලා යා. ඇයි එයාගේ මොකද්ද යාවත් කාල බවනේ. එයා ඒ තොරතුරු ගැන අප්ඩේට් වෙනවානේ. මොනවද අලුතෙන් වාගේදී? එහෙමද? මේ තමන්ගේ නිවැරදි බව අවබෝධ කර ගැනීම සඳහා තමයි තොරතුරු ගලන් දෙන්නේ. එහෙනම් නිවැරදි බව එයා නිවැරදි ප්‍රකාශනික ගන්න නිවැරදිම තොරතුරු ටික ගන්න තමයි වෙබ් බඩේ වලට යන්නේ. මොකද ඉතින් මේ වෙබ් බඩේ වල වැරදි තොරතුරු තියෙන පුළුවන් නේ. ඒක අපිට කියන්න බෑ. උපරිම වැරදි තොරතුරු තියෙන පුළුවන්. ඒ නිසා අපි පිළිගත හැකි මූලාශ්‍රයක් විකිපීඩියා වගේ එකක් භාවිත කරන්න ඕන. අවසානයේ එතකොට ඔටෝම හොබනවන උත්තරේ දෛනික ප්‍රවෘත්ති නැරඹීමට මිනිසුන් සෑම විටම කැමැත්තක් දක්වයි. ලංකාවේ නෙමෙයි ඈ වෙන කොහෙද රටක. ලංකාවේ නම් මිනිස්සු එහෙම කැමැත්තක් දක්වන්නේ නැහැ වැඩි මන්ට. ඒක නිවුස් පාර ඉස්සරවයි. ඒ මිනිස්සු කැමති අප්ඩේට් වෙන්නනේ. යාවත් කාලීන බව අප්ඩේට් වෙන්න කැමති. ඔබ මිනිස් බලන්න
දැන් ඉදිරි පරම්පරාව මම හිතන්නේ න්ියුස් බලලකින් සම්පූර්ණයෙන් වැළකී. මේ ඔයගලගේ පරම්පරාවට පස්සේ පරම්පරාවයි යතාව න්ියුස් කියන්නේ සම්පූර්ණයෙන්ම ඊයේගේ බලලේ වගේ අතල්ලා ගිහිල්ලා අර හෙලපුරේ ගේන නොටිෆිකේෂන් එකේ. මේ ඒ වගේ එකේ න්ියුස් දැනගන්න තත්ත්වෙ WhatsApp group එකේ. ඒ වගේ තැනකට වැඩේ ලොකු. ඒ කියන්නේ කාලය දිසේම නේද? දැන් මිනිස්සු කෙල්ලාගේ බලලේ අතල්ලා තියෙන තීවල. මිනිස්සු කෙල්ලාගේ බලලේ ගොඩක් අය දැන් අපේ කට්ටිය දාම තීවල නෝ. ගොඩක් අය දැන් ටීවී බලන්නේ එල්ලාට බලන්නේ YouTube එකේ. එහෙමනේ. එතකොට ටීවී චැනල් න්ියුස් නැති වෙයි. එතකොට ඔය ටීවී චැනල් උත් නැති වෙනවා ටික ටික. රූප වාහිනිය කියන එක අභාවයට යනවා. මිනිස්සු සෝෂල් මීඩියා විශේෂයෙන් ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම් YouTube වගේ වල පුර වෙනවා. ඒ නිසා තමයි සෝෂල් මීඩියා වලට ඇවිල්ලා දැම්ම මේ රූප වාහිනී නාලික තමයි ආධිපත්‍ය පතුරවමින් මේ මිලියන 3ක් පිට සබ්ස්ක්‍රයිබර් ප්‍රමාණයට තෙමිලියන වාරයක් ස්තුති කරලා යන්නේ. ඇයි අපේ channel එක subscribe කරපන්, ඵලයන් like කරපන්, comment කරපන් මේ video එක විතරම කියන්නේ. ඒගොල්ලෝ දන්නවා මේ ඊළඟට හැදෙන මේ බලවේගය තමයි social media හරහා දින මේ power එක කියන. ඒ නිසා දැන්ම මේ media power එක අතර ගන්න තමයි ඒක කියන්නේ. හැබැයි ඉතින් ඕගොල්ලෝ අපිට තියාගන්න මෙච්චර කාලයක් අපිට නැති වෙච්ච media power එක සාමාන්‍ය මිනිස්සු විදිහට අපිට හම්බ වෙලා තියෙනවා. නේද? අපි හිතමු දැන් මම මගේ videos YouTube දාලා ඔයගොල්ලන්ට පෙන්නනවා. මට TV එකේ දාලා පෙන්නනවා. සිරිටියක් කැමති පොත් යනවා දැන් ඉස්සරහට ගුරු වල ටීවී එකේ දාලා නෝනේ බලන්න ඕන නැන්නේ අනුරූපවයිනේ ගියා ජාතික පාසලක ප්‍රෝග්‍රෑම් එක අන්න ඒ වගේ එකට ගිහින් උගන්නන්න ඕනේ ඉස්සර ඒක තමයි රටරම දැන් කතා කරන්න පුළුවන් දැන් එහෙම නැහැ පොඩි වීඩියෝ ගැල්ලක් අදලා ඒක YouTube දාලා Facebook දාලා තමන් ප්‍රචාරය කරගන්න පුළුවන් එහෙනම් මීඩියා පවර් එක මිනිස්සු අතර ඇවිල්ලා තියෙනවා ඉල්ලන්නේ ඉස්සෙකට මීඩියා දුන්නා වගේ වැඩක් හොද ඉස්සෙකට මීඩියා දීලා සමාජගත කළා වගේ වැඩක් ඕක එක අතර අපි නෝ ලංකාව YouTube එකේ දැක්කා නේ පට්ටපල් අමෝනික පොරුරේම දාන හැටි නිව්ස් කිය ඒ නිසා ඔව් වෙනවා සමහරව දානවා thumbnail එක දැක්කා විතරවා මිසි ඉන්න කේස් එක තමයි ඉන්දියාව thumbnail එකේ දින කෑල්ල ගෑවිලා වත් කාලය ගන්නෙම මර right ප්‍රධාන ප්‍රශ්න ටික ඉවරයිද මන්ද ඉතින් ප්‍රධාන ප්‍රශ්නාංග එක ඉවරයි ප්‍රධාන ප්‍රශ්නාංග දෙකට එන්නේ ඔගොල්ලෝ අංක දාගෙන ආපු විදිහට දිගට මම දාගෙන ඉන්නවා මේ ප්‍රධාන ප්‍රශ්නාංග දෙකේ එක ඉස්තර පුරවන දින මේ වනම් බබා ප්‍රෝග්‍රෑම් එකක් වෙයි ඒ ටයිටල් එකේ වීඩියෝ එක මම දාලා තිබ්බා මේ ඔන්ලයින් කස්ලා YouTube එකේ ටයිටල් එකේ සම්බරින් එකේ සුමුති ගොඩ ගත්තා ඒක මම පොඩි ටෙස්ටිමල් එකකට දෙක දැම්මේ නේද? අර ලෝකෙ ට්‍රෙන්ඩ් එකට යන ඒවා ටිකක් දැම්මම වියුස් යන විදිය එක. ඒ වගේම මේ ඊයේ දාලා තිබ්බ දැක්කම අතුෂ්මාන පිළිමය. අර බලන වීඩියෝස්. ඔලේ ලක්සලා YouTube එකේ පස්සේ කරගිලා බලන්න මේ දවස් වල ඔයගොල්ලන්ට වීඩියෝස් තියෙනවා මේ Google Drive එකේ. ඔය නෑ මම හිතන්නේ බලන්න ගිහලා ඔයගොල්ලන්ට ගැලපෙනවා. තියෙනවා right අග්ගා ළමයි මේ රෝම ලක් කරමු රෝම ලක් කරමු මේ දෙවෙනි එකේ පළවෙනි එක ABC නම් කර ඒකට අග්ගාලා පුළුවන් ABC නම් කරලා අග්ගාලා පුළුවන් මේ PDF එක අපිට දෙන්නේ නැද්ද තාම මේ තීරණ එකට ඇවිල්ලා නැහැ මොකද මම PDF එකක් දෙනවද print කරලා දෙවනවද හොඳට වීඩියෝ තමයි පරිගණක පද්ධතියේ ක්‍රියාවලිය තමයි ඔය A B C වලින් දක්වලා තියෙන්නේ. ඔක ඉතින් 6 වසරේ පන්තියේ පටන් ගත්තාම ඕනි බබෙන් දන්නවා පරිගණක පද්ධතියේ ක්‍රියාවලිය කොහොමද කියලා. ඒක ඉවරයට පුළුවන් මේ දෙකේ දෙකට යන්න. පරිගණක පද්ධතියේ ක්‍රියාවලිය තමයි input process output කියලා කියන්නේ. එහෙනම් නැත්නම් ආදාන සැකසීම ප්‍රතිදාන කියලා කියන්නේ. input process output ආදාන ප්‍රතිදාන සැකසීම
ආදාන ප්‍රතිදාන එන්නේ නැහැ. ආදාන ක්‍රියාවලිය ප්‍රතිදාන. ආදානය සංගසි. ප්‍රතිදාන. දෙකේ දෙක කියන පුළුවන් දෛනික කටයුතු වඩාත් පහසු නිවැරදි හා කාර්යක්ෂමව සිදු කර ගැනීම සඳහා විවිධ ආයතනවල විවිධ අවස්ථාවන් වලදී තොරතුරු පද්ධති භාවිත කරයි. ආ උදාහරණ තුනක් ගන්න තොරතුරු පද්ධති. අමාර ආයතන මේ දවස්වල වහලා. දවස් පහකට විතර වහලා. හැබැයි අදාළ ආයතනයේ අදාළ ප්‍රතුල් පද්ධති ක්‍රියාත්මක වෙනවා. සමහර ඒ අදාළ ආයතන වල ලංකා ඉතිහාසයේ ලොකුම දීර්ඝතම නිවාඩුව තමයි හම්බෙලා තියෙන්නේ. මේටිකම නිවාඩුයි සමුදත් නිවාඩුයි පොය නිසා විවාහකවල තියෙනවා. අන්න තමයි ජොබ් ලැබෙනවා. ඒ ආයතනවල තියෙන තොරතුරු පද්ධති මොනවද? උදාහරණ තොරතුරු පද්ධති සඳහා උදාහරණ තුනක් නැහැ. හිටියෙන් කියනවද? කියනවා. මුදල් ආපසු ලබා ගැනීම සඳහා භාවිතා කරන ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍රය. හිටියෙන් කිව්වොත් ATM එක ළමයි. මුදල් ලාභස් ලබා ගැනීම සඳහා භාවිතා කරන එකක් ATM එක. ඔටෝමැටික් ටෙලර් මැෂින්. ස්වයංක්‍රීය ටෙලර් යන්ත්‍රය. එක උදාහරණයක්. අව ඔය බැංකුවේම තියෙනවා තව එකක්. ඔයගොල්ලෝ ක්ලාස් ෆීස් එහෙම දාන්න ගියාම පාවිච්චි කරන එක. එහෙමද? ගනුදෙනුකරුවන් මුදල් තැන්පත් කිරීම සඳහා භාවිතා කරන මුදල් තැන්පත් කිරීමේ යන්ත්‍රය. කෑෂ් ඩිපොසිට් මැෂින් එක. කෙටියෙන් කිව්වොත් CDM එක. මම වචන හරියට පාවිච්චි කරන්නේ. සමහර ලාවට සමහර බැංකු වල CDM මැෂින් වැඩ කරන්නේ නැහැ. ඈ මට ඒක දිනවා ඉතින් දැන් යන ගමන් මම බැංකු වල සල්ලි ගන්න යන ගමන් සමහර CDM එක බෙල්ලාම මේ ATM එක වැඩ කරන්නේ නැද්ද? නෑ සුපර් සිකියුරිටි එකක් ආන. මේ ATM එක වැඩ කරන්නේ නැද්ද? මම දැන් බලන්න මේ ATM එක තිබුණේ නැහැ. එතන තියෙන CDM එක. ඉතින් සොපරෝ කියන්නේ මොකක්ද කියලා? ATM කියලා. ATM නෙමෙයි මේක CDM. එතකොට CDM වලින් කැෂ් ගන්න බැරිද? CDM වලින් කැෂ් ගන්න බැරිද? දාන එක. අවු මිනිස්සු ආපු අනිත් කාමරේට යන ගන්න බැරිද? සමගි ඉන්ෂුරන්ස් පාස් වල ගා ඉන්න නම්බර්ස් දීලා කාඩ් එක ගා. රයිට් එක. ඔයාලේ හොයලා මං කියන්නේ නෑ නේද? ඔබල හොයා ගන්න CDM වලින් පුළුවන් මාළු දෙයක් නැහැ ගිහිල්ලා CDM විදිය බැලුවා නම් ඉස්ට එකේ පේනවා පුළුවන් බැලුවේ අමම හොයා ගන්න දෙකයි උදාහරණ කීයක් දාන්නේ තුනයි ඇයි ළමයි මේ අවදි වෙන්නේ අර ඇයි ලගානේ මොනවා ඇයි විසලකුන්නේ කාර්යාලයේ මොනවා ආර්යාලීය වගේ වෙන මොන ආයතනයක සේවකයන්ගේ පැමිණීම සහ පිටවීම සටහන් කිරීමට භාවිත කරන ඇඟිලි සලකුණු යන්ත්‍ර CDM එකේ සිංහල නම මොකද්ද? මුදල් තැන්පත් කිරීමේ යන්ත්‍රය. ඔගේ එක තමයි ගන්න. මුදල් තැන්පත් කිරීමේ යන්ත්‍ර. මං දන්නේ මොකද්ද දැසන්? යා වගේ ලොකු මෙහෙම තැන් තැන් වල නේද? ආයතන වල
භාවිතාවෙන පැමිණීමා පිටවීම සලකුණු කිරීමට භාවිතාවෙන ඇඟිලි සලකුණු යන්ත්‍රය fingerprint scanner. අව ඔබලන්ට අපි මොකක් හරි QR code එකක් scan කරලා website එකට යන්න කියලා. ආ website එකට යන්නවා මතක්. මේ ඔයගොල්ලෝ දන්නව නේද මගේ WhatsApp number එක සම්පූර්ණ වෙලා තියෙන්නේ. දන්නවද? මගේ WhatsApp වැඩ කරන්නේ නැහැ දැන් දවස් කීපයකින් නේද? මේ WhatsApp number එක වැඩ කරන්නේ නැහැ මේක වැඩ කරන්නේ. අද දෙකම සම්පූර්ණ වෙලා තියෙන්නේ ඔය දෙක විතරක් නෙමෙයි. තව මෙන්න මේක වැඩ කරන්නේ නැහැ. online pass වලට පාන දෙන්න සයිබඩේ ඇකි. ඒක වැඩම නෑ. මේක මතක දාගන්න මේක අදාළව නෑ. ඕනිම නෑනේ මේවා අත්‍යවශ්‍ය නෑනේ අපිට. අත්‍යවශ්‍ය නම්බර එකට තිබුණ 0610 94 නෝ. නේ? ඒකට ඔයගොල්ලෝ වෙනදා ක්ලාස් මිස් කියන ස්ලිප් එක ගේවෝනේ. ආ දැන් ඒක හැප්ප ගවන්න බා. ඔබට ඔයගොල්ලෝ ඇහුවොත් යනවා අපිට එන්නේ නෑ. අපි දැන් ඒකට ළමයි මේ තාවකාලික WhatsApp නම්බර එකක් දාලා දෙනවා. මම නම්බර් එක මොකක්ද කියලා කී කියන්න බෑ. නම්බර්ස් වෙනස් වෙනවා. ඒ නිසා ඔන්ලයින් පස්සන වෙබ්සයිට් එකට යන්න. අද ඔයගොල්ලෝ පන්තිය දකින්නත් ඇති. මෙතන උඩ තියෙනවා බටන් එකක් දාලා. වෙබ්සයිට් එකේ උඩ තියෙනවා මෙතන බටන් එකක්. ඒ ඔන්ලයින් පස්සන.com එකට ගිය ගමන්. ඔයගොල්ලෝ වෙනදාට මෙතන පල්ලා බටන් ක්ලික් කරලා එන්න. ඔන්ලයින් පස්සන.com එකට ගිය ගමන් පන්ති තොරතුරු දැන ගැනීමට හෝ පන්ති කාසු කියෝ ස්ලිප් එකක් WhatsApp කිරීමේ එකක් තියෙනවා. මේක ක්ලික් කරලා. මම වැඩ කරනවා දැන් ඉතින් තර්මෝමීටරේ චෙක් කරේ. වැඩ කරනවා. එහෙනම් උඩ අපි යන ගෝලින් එකට යන්නේ. ඔයගොල්ලෝ මේ ලින්ක් එක දානවා. එතකොට මේකේ පන්ති පිළිවෙත් තොරතුරු ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම් ක්ලාස් එකට ජොයින් වෙන්න විස්තර මොකද ටයිම් ටේබල් එක මොනවද අනම්මල ටික ගන්න මේක ක්ලික් කරලා එතකොට මොකක් හරි WhatsApp නම්බර් එකට chat එක open වෙයි ඒ තියෙන WhatsApp නම්බර් එකට ඒ අදාළ message එක යවනවා හරි ඒක අපේ වෙලාවේ පාවිච්චි කරන නම්බර් එක සිප් එක යවන්න මේක පාවිච්චි කරන්න මේක ක්ලික් කරන්න එතකොට දැන් මෙතන open වෙන්නේ නැහැ ඔයා phone එකේ ගියාම WhatsApp එකක් open වෙනවා හරි ඒකත් එක්ක මේ ඔයාලගේ ටෙක්ස්ට් එක ටයිප් වෙන ඔටෝමැටිකලි ඉතින් හිස්තරිය පුරවන්න නම දාන්න ශ්‍රේණිය දාන්න විෂය දාන්න ලිපිනය දාලා යවන්න එච්චරයි කරන්නේ හැම ප්‍රාම දිගටම ඕක කරන්න ඕනේ ඔන්ලයින් පක්ෂලාවකට ගිහිල්ලා ඔන්ලයින් පක්ෂලාව වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙතන තියෙන බටන් එක ක්ලික් කරලා යවන්න වෙනද වගේම වෙබ්සයිට් එකට දාන එක ප්‍රශ්නයක් නැහැ දැන් මේ WhatsApp නම්බර්ස් ඔය මම ඔය WhatsApp එකේ ඉන්නේ කැමති මනස් යෝග කරලා WhatsApp එකට ඉතුරු කරන කාට අපි બ્લોක් කරනවා මේ උඹට මැසේජ් දෙනවා වැඩි මේ පුළුවන් කරදරයක් කියලා બ્લોක් කරනවා ඔකට ඇත්තට බලන මැසේජ් කරනවා වැඩි සහ ඔයගොල්ලෝ අපේ නම්බර් සේව් කරන්නේ නැත්නම් ගොඩක් කියලා නිකම්ම චෙක් කරනවා විතරයි. එතකොට අර මේ තියෙන මියුචුවල් කන්ටැක්ට් එකක් නෙමෙයි. ඔයාගේ නම්බර් අපි සේව් කරලා දැන් සමහරවිට දැන් මේ 0513 නම් නම්බර් සේව් කරගන්න නැහැ. එතකොට ඔයා දන්නේ නැති එයා ඔයාව දන්නේ නැති ඔයා එයාව දන්නේ නැති චැට් එකක් තමයි WhatsApp වෙන පේන්නේ හැටි. ඇයි ඔයා සේව් කරගෙන නැත්නම් එයා සේව් කරගෙන නැත්නම්. එතකොට මේ වගේ චැට්ස් ගොඩක් කරනකොට ඒක ඒගොල්ලන්ගේ අර ප්‍රයිවසි පොලිසි වලට විරුද්ධයි. මේ වගේ විරුද්ධ. ඒ නිසා කියලා තමයි බලලා දෙන්න වැඩි බෑන් කියලා බෑන් කළා. හරි යෝ බෑන් කියලා වැටෙනවා ඊට පස්සේ. ඊපස්සේ මේ දුක තමයි රඳින්න කියලා ඉන්න දෙන්නේ. මේ නම්බර් තුනම બ્લોක් වුණ එක ළඟ. මේ මේක બ્લોක් වෙලා විනාඩි 15ක් ඇදි මේක બ્લોක් වෙලා ආයෙ බලන්න මේක. ළඟ ළඟ කියන්නේ අපේ කන්ටැක්ට් එක ලොක් දානවා. මේ ඔක්කොම එකම බිස්නස් එකක් එක දුවන්නේ කියලා. ඔගොල්ලෝ අර විදිහ ස්ලිප් එක යවන්න ඕනේ. වෙන්න වගේ වෙබ් එකකට දාන්න කිසි අවුලක් නැහැ. අර ඩියුට් එක ඉන්න ගන්නේ යවන්නේ මේ WhatsApp එකේ. නැත්තම් ඩියුට් එක මගේ යවන්නේ. අනේ ඒ නිසා අර කියපු විදිහට වෙබ්සයිට් එකට ගිහිල්ලා එතන ක්ලික් කරලා යවන්න නැත්තම් මෙන්න මේකට කෝල් එකක් දීලා විස්තර ගන්න ඕනේ. මේ නම්බේ වැඩ කරනවා WhatsApp එකෙන් වැඩ කරන්නේ. ඩිරෙක්ට් කෝල් එකක් දෙන්න. මේ මොකගේ සිප් එක යවන්න ඕනේ කොහොමද යවන්නේ කියන්නේ. එතකොට අදාළ දේ වැඩ කරනවා ඔය ලින්ක් එක ඔයාලගේ WhatsApp group වලට දාලා දිනවා. අර හැමදාම දාලා තියෙන්නේ ගෝ ලින්ක් එක go.තමයි ලින්ක් එක. මේ ලින්ක් එක ඔයාලගේ WhatsApp group එකේ නිතරම වගේ මේ right එකේ මාර රිලීස් එක නිතර පල්ලයක් මාර. මේ මෙන්න මෙතන යටින් වැටේ බලාගන්න ලින්ක් එක. මෙතන යටින් වැටේ නේ. අම පවුස දීපක් හරි go.wn.link/onlinebuzzlaw කියන අපි නිතරම ඔයාලගේ WhatsApp group එකට දාගන්න තමයි ලින්ක් එක.
පන්ති පිළිබඳ තොරතුරු මෙතනින් ලබා ගන්න කිහි පාද ලීක්ෂණ ක්ලික් කරලා ලබා ගන්න කිහි දාන්න. අන්න ඒ ලින්ක් එකම තමයි මම මෙතනට ගන්න කරලා තියෙන්නේ. ඒ නිසා ඉතින් ගන්න පුළුවන්. ආඩාර මේ ලින්ක් එක හොයා ගන්න බැරි නම් මේකට කෝල් එකක් අරලා දීලා ඉස්සරහට ගන්න. මට නම්බර් එකක් දෙන්න පුළුවන් මේ මේ නම්බර් එක තමයි තියෙන්නේ කියලා. ඉතින් ඒ නම්බර් එක තව දවස් කීයක් තියෙයිද දන්නේ නැහැ. එකක් ඩ්‍රොප් කරනොත් එහෙම එක WhatsApp නම්බර් එක දෙනවට වඩා මෙහෙම එක අලි ක්‍රමයක් දෙන එක අපිටත් ලේසියි. එනවා ඔයගොල්ලෝ 250,000 මොනවා හරි මැසේජ් දාලා රිප්ලයි ලැබිලා නැත්තම් මොකරි මිස් කළා නම් චුට්ටක් අර විදියට ගිහිල්ලා ආයෙ බලන්න රිප්ලයි දාලා බලන්න. ඔය විශේෂයෙන් ජූලි මාසෙට මුල ගෙවුවා. මම හිතන්නේ ගොඩක් අය ටියුට්ස් ගෙවුවා. ඔයගොල්ලන්ට මේ මේ පාඩමට අදාළව IT වල ටියුට් එකක් නැහැ මේ මාසෙට. ජූලි මාසෙට. IT ජූනි මාසෙ ටියුට් එක ඉතුරු ටික තියෙනවා කරගෙන යන්න. සහ අන්තිම කැල අපිට ලියන්න ටිකක් තියෙනවා. ඒ නිසා IT තමයි තියෙන IT වල දැන්. මෙතන තුනක් ලියවනේ තේරෙන. අන්තිමට මම කිව්වේ QR කෝඩ් එක. ඒක තමයි ලියන්න බැරි. අර QR කෝඩ් එක තමයි මම කී කීදී QR කෝඩ් එක කියලා කියන්නේ සාද QR කේන්දරයක් ස්කෑන් කිරීමකින් වෙබ් අඩවියකට ප්‍රවේශ වීම. ඒකත් ඉන්පුට් ප්‍රොසෙස් අවුට්පුට් කියන වැඩක්. QR කෝඩ් එක ඉන්පුට් කරලා ඒක ඇතුළේ තියෙන ඩේටා ටික ප්‍රොසෙස් කරලා ඉතින් අපි වෙබ්සයිට් එකකට යන්න අවුට්පුට් එක අතට දෙනවා. ඒකට ඉන්පුට් ප්‍රොසෙස් අවුට්පුට් තමයි. අර තේරුම් ගන්න යාසම මොකක්ද දාන්නේ? අර යාසමගේ ප්‍රශ්නේ තේරුම් නේ. එතකොට දෙවෙනි එකක් ඉවරයි. ඔන්න මේ වීඩියෝ ඉවරයි. දැන් එනවා තුන්වෙනි ප්‍රශ්නයට. තුන්වෙනි ප්‍රශ්නයේ කෙලිම ප්‍රශ්නයක් තියෙනවා. වර්තමානයේ තොරතුරු ලබා ගැනීම සඳහා බහුල ලෙස භාවිතා කරන QR කේත හරහා තොරතුරු ලබා ගැනීම සම්බන්ධයෙන් නිවැරදි පියවර අංක 1 සිට 4 දක්වා අනුපිළිවෙල දක්වන්න. ඉස්සරහින් අංක දාලා දෙන්න. කොයිකද පළවෙනි පියවර? අනේ මම දැන් QR එක කියන QR කෝඩ් එක ගන්නවා. 1 2 3 4 දාලා දෙන්න. ආ ඔය දැසන් කියන්නේ මං ඉදාලු ඒ අන්ති කිව්ව වෙන එකද? ආ ඒ වගේ දැන ආ මට වෙන දේ නැහැ කියලා කියන්නේ ගෲප් මැනේජර් කියලාද? මේ ඔයගලන්ට මට මොනවද මැසේජ් එකක් එවන්න ඕන නැහැ ගෲප් මැනේජර් නම්බර් එක දාන්න පුළුවන්. ඔයගලන්ට අද ක්ලාස් එකේ ලින්ක් එක දාලා දෙන්න. මේ නම්බර් එකට මට يعني අමිල සර්ට යවන්න කියලා දාන්න ඕනේ නැත්තම් බලලා නිකන් ඉදියෝක. මට යවන්න කියලා දැන් මං ගාව මේ පර්සනල් WhatsApp නම් යන්නේ මට WhatsApp නැතුව ඉන්නේ මං. මේ නම්බර එක ඕන මෙන්න මේක. 6070014 යනවා. මං ඉතින් මේ බාර WhatsApp නම්බරේ අම්බර එකක් නෑ ලබන්නේ. අලුත් SIM එකක් ගන්න මේ මට. ආර හේස් එක මං නම්බර් ටික ඒව සේව් කරගෙන මේ ස්ටේටස් බලන කවුන්ට් එකේ ගිහියා සාමාන්‍ය ස්ටේටස් එකක් දැම්මම පැන්සියට් එකක් යනකොට 1000 ඉඳන් 200ක් බලනවා. ඉතල ස්ටේටස් කවුන්ට් එකක් තිබ්බම මම හදාගෙන නම්බර් සේව් කරගෙන සේව් කරගෙන හතිය දෙක හදා. නේ මම හදාගෙන ඔපරාජි වගේ මාගලි කරන වේද. ඔයාලා මගේ ස්ටේටස් නතු වේලා සර් පාල් වෙන්නේ. මොකද දැන් මේ බලන්න එක ස්ටේටස් වල අත් වේ. ඉතල විතර මොකද හරියන්නේ නැහැ මම හිතන්නේ නම්බර් එක අම්මයි කියලා මැසේජ් එකක් දාන්න ගියා. අද සිම එකක් ගන්නවා. මේ නම්බර් එකට ගත්තා නේද? අපරාධී ආයි ලංකඩේ දැම්මා කියලා මම හිතනවා. මේ නේද සර්. ආ හොඩි බලන්න.
නිවැරදි අංකය තොරතුරු ලබා ගැනීම සම්බන්ධයෙන් නිවැරදි එකේ උත්තරේ නැහැ. ඊටයි කියන එකේ විදියයි. මම කියන්නේ මුලින්ම කරන්න ඕනේ මොකක්ද කියන්නේ? මුලින්ම කරන්න ඕනේ කොයි පියවරද? පළවෙනි පියවරද? දෙවෙනි පියවරද? තුන්වෙනි පියවරද? හතරවෙනි පියවරද? මුලින්ම කරන්න ඕනේ පින්තූරයක් ගන්න එකද කරන්න ඕනේ? මේ පරිමේයට තීසෙන්න ඕනේද? QR කේන්දරයට ජග්මුපාංගේ යොමු කරන්න ඕනද? කේන්දරේ ගන්න. මුලින්ම QR කෝඩ් එකක් දැකපු ගමන් ඔයා කරන්න මොකද? QR කෝඩ් එක ෆොටෝ එකක් ගන්නවනේ. එහෙනම් මුලින්ම කරන්න මොකද? බින්දුරයක් ගන්න ඕනද? කරන්න මුලින්ම. මොකෙන්ද බින්දුරයක් ගන්න? යා ඔයකට උපාගේ යොමු කරන්න එපා එතනට. ඇත් දෙකෙන් ෆොටෝ එකක් ගන්න. එහෙනම් මුලින්ම කරන්න ඕනේ මොකද්ද? QR කේන්දරය වෙත ජංගම උපාංගය යොමු කිරීම. මුලින්ම කරන්න ඕනේ ඒක. QR කේන්දරය වෙත ජංගම උපාංගය යොමු කරන්න. QR කෝඩ් එක මෙතන දිනවනම් මේක ෆෝන් එක නම් මෙහෙම යොමු කරන්න ඕනේ ෆෝන් එක. right? ඊළඟට මොකද කරන්නේ? ඊළඟට මොකද කරන්නේ? ඊළඟට අපි මේකෙන් පින්තූරය ගන්නවානේ. අපි අර ස්කෑන් බට් එක උඩ ෆොටෝ ගන්න එතන ගන්න එතකොට. ආ එතකොට අපි දෙවෙනි එක තමයි නම් මේක මට ලියන්න ආවද කියලා බලන්න. මේක එක මේක දෙක පින්තූරයක් ගැනීම කියන එක දෙක. ඊළඟට මොකද වෙන්නේ? ඊළඟට මොකද වෙන්නේ? එක දෙක තුන හතර කියලා තිබුණා අපි. මේක මේක තමයි එක මේක තමයි දෙක ඊළඟට මොකද වෙන්නේ ඊළඟට මේක ඩිකෝඩ් වෙනවානේ විකේතනය වෙනවා ඒක සොෆ්ට්වෙයාර් එකකින් කරගන්න ඇප් එකකින් කරගන්න එයා ඒක විකේතනය කරලා අවසාන පියවර විදියට අපිට වෙබ් අඩවියකට අරගෙන යනවා විකේතනය කියන්නේ මොකක්ද QR කෝඩ් එක මේ QR කෝඩ් එක QR කෝඩ් එකක් නෑ අර සුදාරු මේ මේ QR කෝඩ් එකක් දිලි තමයි අර මේ බොක්ස් එක මේ QR කෝඩ් එකේ නිකම්ම තියෙන මෙහෙම කොටු කොටු වගේ යන්නේ දී මොකද නිකන් නිකම් කොටු කොටු වගේ යන්නේ දී අර අපේ QR කෝඩ් එකක් ගාව මම QR කෝඩ් එක තව කෙනෙක්ට කාරණා දීලා තියෙනවා right මෙන්න QR code අර මෙන්න QR code එතකොට මේ QR code එක මේ කියනමු මේ QR code එක ගත්තාම මේ QR code එක ගත්තාම අපිට මේ කියන්න පුළුවන් මොකද්ද ඔය තියෙන කියන්නේ තවත් කියන්න පුළුවන් මොකද්ද ඔය තියෙන කියන්නේ දැන් ඇයි දැන් අපිට මේක පේන්නේ නිකම්ම නිකම් කළු පාට කොටු කොටු ටිකක් විදියට විතරයි right අලු බාර කොටු කොටියක් විදිහට විතරයි මේ ඕක විකේතනය කරනවා කියලා කියන්නේ ඩිකෝඩ් කරනවා කියලා කියන්නේ මේක මේ තියෙන ස්වභාවය මේ රටාව තේරුම් අරගෙන මේ රටාවට අනුව තියෙන තොරතුරු ටික අපිට කවුරු හරි කෙනෙක් අරගෙන දෙනවා කවුද අරන් දෙන්නේ මේක ඇතුළේ තොරතුරු තියෙනවා තොරතුරු මොනවා ටිකක් තියෙනවද දත්ත ටික මේ දත්ත ටික කවුද අපිට අරන් දෙන්නේ සොෆ්ට්වෙයාර් එකෙන් ඇප් එකෙන් අරන් දෙන්නේ අනේ ඇප් එක විසින් මේ unreadable data එක readable බවට පත් කර දෙනවා කියවිය නොහැකි දත්තය කියවිය හැකි බවට පත් කර දෙනවා අන්න ඒකට අපි කියනවා මොනවද කරනවා කියලා විකේතනය කරනවා කියලා දැන් ඉතින්ද අර උඹලා අහලා තියෙනවා එක එක යුද්ධ කාලේ වල එක එක රහස් සංවිධාන නම් නම් වල තියෙන අර මේ රහසිගත ක්‍රමයේ ලියන ලියුම් රහසිගත ක්‍රමයේ ලියන ලියුම් දි රහසිගත ක්‍රමයේ මොන්නේ ඕක දැකලා තියෙන අර මේ මොනවද මේ පිරමීඩ දුවන වාරාව රජවරු ලියපු මේ පිරමීඩ වල තියෙන ලෙටර්ස් දැකලාද පිරමීඩ වල ලියපු අපිට කියවන්න බලද කියලා ඒ තියෙන
රජුරු දවල්ට කාපු ස්ත්‍රී කියලා. අපි දන්නවද කියෝ නෑ ඇයි කියෝන් බැරි අපි අපිට ඒ තියෙන අර්ථය තේරෙන්නේ නෑ. හැබැයි කවුරු හරි කෙනෙක් අපිට ඒක පැහැදිලි කරලා දුන්නොත් ඕකේ කුරුල්ලෙක්ගෙන් පෙන්නන්නේ මොකක් හරි මරණයේ සංකේතු. මේ කියන්නේ මරණය කියන්නේ. එහෙනම් මම දන්නේ නෑ මම නිකන් කියන්නේ. හරි. මේ ඕකේ තියෙනවා YouTube එකේ Google එකේ ගහලා බලුවොත් එහෙම ලා මේ ඊජිප්සියන් ලෙටර් ඇල්ෆබෙට් වගේ නමක් ගෙවුවාම Google එකේ ඕක හොයාගන්න පුළුවන්. ඒ මන් දන්නේ හරිද වැරදිද කියලා. ඊජිප්තුවේ දැන් ගියා කොට ගිහින් දැන් අරාබි ටික ගිහින් දැන් බැරි මන් දන්නේ අය හන්න බස් අරුව ඇත්තද කියලා මම දන්නේ නැහැ. මම කොලයිට් එක කරලා නැහැ හරිද? ඒක ඒකේ තියලා හරියට පොඩි ලෝඩ් අර මම අන්තර්ජාල සම්බන්ධතාවය පොඩ්ඩ ස්ලෝ මේකේ තියෙන හැටියට මේව තමයි දැන් ඉලට අර කුරුල්ල කියන්නේ ඒ අකුර නේද? ඔයාගේ නම ලියන්නට වඩා තාකත් ඒක ඉස්සු බසාවි නේ. ආ එතකොට ඔයාට මෙන්න මේ කෝඩියන අදාළ සංකේත ටික දින මේ සකහන තිබ්බොත් නේද ඔයක කියවන්න පුළුවන්. නැතුව වට කියවන්න වෙන්නේ නැහැ. ඒක අපිට පාඩම් කරලා තියෙනවා. අන්න ඕක තමයි විකේතනය කියලා අපි අදහස් කරන්නේ. මහසිකත ලියවිල්ලක් වගේ මොකක් හරි කියවන්න බැරි එකක් අපිට නන් රීඩබල් එකක් අපි රීඩබල් බවට පත් කර ගැනීම තමයි විකේතන සිද්ධ වෙන්නේ. කියවිය නොහැකි නැත්නම් තේරුම් ගත නොහැකි දෙයක් තේරුම් ගත හැකි බවට පත් කර ගන්නවා විකේතනයේදී. නේ? තමන්ගේ නම ඉරදි බලු. මේ ඊ අපරේ තේරුම් දෙන්න එපා වෙනවා. ඊයකට තියෙන සංකේත ටිකක් වෙනවා. මේක ඊ අපර වගේ. ඔය අපර ඊ අපර වගේ. පැටලෙනවා. මේ හොබල ඉගෙන ගන්න එපා. මේ පුරා විද්‍යාව කරලා ඉගෙන ගන්න. හරි. මොකද අපි දන්නේ මගේ නම් පටන් ගන්නේ නයි කියන්නේ. හොඳයි. අයි. නයි විතර දුරු දුරාදී. දැන් QR කෝඩ් එක තව එකක් පෙන්වන්න මේ හරි. ඔය QR කෝඩ් එක. අර දෙල්ලි දෙකක් වගේ තියෙන චැට් කළා මේ. මං QR එක පෙන්වන්න නෑ. QR එක ඔයාලට පේනවද මේ? කොන් තුනේ ලොකු කොටු තුනක් තියෙනවා. හැම QR එකේම මේක තියෙනවා. මේ බලන්න හැම QR එකකම තියෙනවා පේනවනේ මොන පාට වුණත් ලොකු කොටු තුනක් තියෙනවා පේනවනේ. ඒ වගේම මේ හැම QR එකකම මෙන්න මේ වගේ පොඩි කොටුකුත් තියෙනවා පේනවනේ. පොඩි කොටු මේක එකපාරටම හොයාගන්න බැරි අපිට. ඒකත් කිව්සුනා ඒක නෝමා. මේ හැම එකකම වගේ පොඩි කොටුවක් තියෙනවා බව. ඇයි ඒ ලොකු කොටු තුනකෝ පොඩි කොටුකෝ තියෙන්නේ? ලොකු කොටු තුනක් ද ලොකු කොටු හතරක් තිබ්බන හරි. ඇයි මේ ලොකු කොටු තුනක් මැදි තියෙන පොඩි කොටු කොටු තියෙන මොකද? මෙතනත් QR එකක් තියෙනවා මේ ඒක සැහැන්න. ඔලි ගියා දුර. ළමයි ඒක අපරවරු අහන්න දි හොයන්න දි ප්‍රශ්නය. ඒකේ තියෙන්නේ මොකක්ද දන්නවද? ඉතාලේ අපි දැන් QR එක තියෙනවා මේ මෙහෙම කෙලින් අත. අපි ගිහිල්ලා දැන් QR එක මේ අතට දෙන්න හරි. ඔන්න QR එක මේ අතට දෙන්න. මේ කෙලින් අත QR එකේ. අපි ගිහිල්ලා උඩ පැත්තේ ඇවිල්ලා ෆෝන් එක අල්ලනවා. මොකටද? අපි ඇවිල්ලා යට පැත්තේ සාමාන්‍ය පැත්තේ නෙමෙයි අනිත් පැත්තේ ඇවිල්ලා මෙහෙම උඩට ඇවිල්ලා මේක ෆෝන් එක ඇවිල්ලා ෆෝන් එක මෙහෙම අල්ලනවා මෙහෙම QR එක ස්කෑන් කරනවා. එතකොට QR එකේ පැත්ත මාරු වෙලා තියෙන දේটা මම වෙනස් වෙන්න පුළුවන්. දෙන්නේ දෙපැත්තෙන් ස්කෑන් කරලා එකක් ස්කෑන් කරලා මේ එක විදියකට තව එකක් ස්කෑන් කරලා මේ තව විදියකට QR කෝඩ් එක මොන පැත්තෙන් ස්කෑන් කළා? වමෙන්, දකුණෙන් දැරලා, උඩින් දැරලා, යටින් හැල ස්කෑන් කළා. තියෙන දිශාව හරියට තේරුම් ගන්න QR ස්කෑන් කරන ඇප් එකට තියෙන දිශාව හරියට තේරුම් ගන්න තමයි. එක පොඩි දිශක් තියලා තියෙනවා. පොඩි කොටුවක් තියෙනවා. රූ දන්නවා හැම වෙලේම. මූණ එක කොයි පැත්තට ස්කෑන් කළා? පොඩි කොටුව තියෙන එක එන්න ඕන කොයි පැත්තට? කොයි පැත්තට එන්න ඕන? වමන දකුණද?
වමට දකුණ එන්න. දකුණ දකුණ පැත්තේ යකට අපි කොයි පැත්තෙන් ස්කෑන් කළා ඒ පොඩි කොටුව තියෙන පැත්ත අරගලා එයා හරි පැත්ත අරගෙන ගන්න ස්කෑන් එක කියන්නේ අපිට පේන්නේ අපේ කට ලහර වෙනවා එයා තමයි ඩිකෝඩ් එකේ ඉස්සරම නිවැරදි පැත්ත හදාගන්න තමයි ඕක තියෙන හතර පැත්තට සමාන කොටුව හතරක් තිබ්බනම් QR කෝඩ් එකකට කන්ෆියුස් වෙනවා කොයි පැත්තෙන්ද වෙන්න ඕනේ සමහර එක පැත්තක එක වෙබ්සයිට් එකක් වෙලා අනිත් පැත්තට තව වෙබ්සයිට් එකක් එන්න පුළුවන් ඩේටා වෙයි නේ කියන්න බෑ ඒස හරියට පැත්ත තේරුම් ගන්න තමයි මේක අරගෙන තියෙන්නේ මේ බාර් කෝඩ් එක ගැත ඔයගොල්ලන්ට පේනවා ඒ පැත්ත හොයාගන්න යටින් අංක දාලා තියෙනවා නේ මේක යටින් අංක දාලා තියෙනවා අපි දන්නවා කොයි පැත්තද උඩ පැත්ත කොයි පැත්ත යන පැත්ත කියලා මේක නම් අපි සාමාන්‍ය ස්කෑන් කරනකොට හරි පැත්ත හරවල ස්කෑන් කරනවා ඔබ නැගදී ෆුජි TM ස්කෑන් කරලා එකපාරට එන්නේ නැතුනම ඒකම අරගෙන අනිත් පැත්ත හරවලා ආයි ස්කෑන් කරනවා එතකොට ඔබේ ටික් ගාලා බිල වැටෙනවා ඒ අර හදිසියෙ බිල දාලා ගමන් එයාත් අනිත් පැත්තට අල්ලනවා ස්කෑන් රෙස්පොන්ඩ් කරන්නේ ස්කෑන් එක රෙස්පොන්ඩ් කරන්නේ නැහැ මොකද යාට ඒ කියවෙන නම්බරේ දැන් මෙතන තියෙන අංකය මේක නේ 97 එක පටන් ගන්න මේ නම්බරේ ඒක අනිත් පැත්ත හැරුවම පටන් ගන්න 94 එන්නේ එතකොට යාගේ නම්බරේ වැරදි යාගේ ඩේටාබේස් එකේ මේ නම්බර ගන්න නැහැ ඒ නිසා ඒක වැඩ වැඩ කරන්නේ නැහැ කරුමෙට හරි එක නම්බරයක් තිබුණා නේ කරුමෙට හරි ඒ අංකය සමාන අනිත් පැත්ත ගැලපෙන අංකයක් තිබුණා බුදු සරණයි මේ හාල් කිලෝ එකක් ගත්තාම ටිකට් කිලෝ එකක් ගත්ත ගාන බිල වැඩි වෙන්න පුළුවන් එහෙම වෙන්නේ නැහැ ඇයි මේ දිග අංකයක් භාවිතා වෙනවා හරදාවත් ඒ අංකය අනිත් පැත්තට මේ පැත්තට සමාන වෙන තරම් බඩු ගොඩ ඉකිනේ නැහැ ඔය සුපර් මාකට් වල මන් දන්නේ නැහැ ලෝකේ ලොකු සුපර් මාකට් මන් දැකලා තියෙනවා සාමාන්‍යයෙන් මෙහා පැත්තෙන් එහා පැත්තේ කොට බස් එක යනකොට සුපර් මාකට් වල මන් ගිහලා තියෙනවා ඒව යන කොහොම අංක දෙක දාලා තියෙනවා මන් දන්නේ සාමාන්‍යයෙන් ඒවා සෙක්ෂන් බයි සෙක්ෂන් කැටගරයිස් ලින්ක් කරලා තියෙනවා අර මම කල්පනා කරලා තියෙනවා යකෝ මේක QR දාන එක පිස්සු QR මේ බාකෝඩ් දාන එක පිස්සු වැඩ නැති නිකන් නෙමෙයි ඔබලගේ ප්‍රමාණය හිතා ගන්න සාමාන්‍යයෙන් මම දැකලා තියෙන එක පොඩි මෝල් එකක් අල් පොඩි සුපර්මාකට් එකක් ඒකේ එක කොනක නම් මේ කොනට දාලා දිනන කැෂියර් කවුන්ට් විතරක් සාමාන්‍යයෙන් 35ක් 40ක් විතර කැෂියර් පොයින්ට් විතර කැෂියර්ස් වයින 35ක් 40ක් ළමයි එතන ගියාම ඔයාට ගන්න ඕනේ හාල් ඇටේ ඉඳලා ඔයාට ගෙදර පිටිකක් ගෙනියන්න ඕන පිටිකක් නැති ගන්න නැත්නම් නිකන් ප්ලේන් එකක් ගෙනියන්න ඕනේ නම් වාහනයක් ගන්න ඕන නම් ඒ වගේ විතර ඔක්කොම ටික මේ කොනේ ඉඳන් ප්‍රොසෙඩයිට පටන් ගත්තාම හෝම් ප්ලාස් එක එක දිගට තනි ආයෙට තියෙනවා. තියෙනවා මේ ලංකාවෙත් නැතුවනේ මේ ලංකාවේ තියෙන දැන් එක තුනක් මම දැකලා තියෙනවා. ඉච්ච ලොකු වෙනවා. මේ ලංකාවේ ලොකු වෙනවා කියලා ලංකාවේ ඉච්ච ලොකු වෙනවා යන්න තර මිනිස්සු නැහැ. අර වැඩි සල්ලි දිනන වල මිනිස්සු නැහැ. සල්ලි දිනන විදියට ජීවත් වෙන්නේ නැහැ දීලා තියෙනවා. රයිට් එහෙනම් මොකද QR කෝඩ් එකේ කතාව? හරි. මම අඟලි දාගෙන ගිහින් දෙවැනි එක මේක තුන්වැනි එක වෙබ් අඩවියට දාලා ආ තුන්වැනි එක විදිය තමයි. අතන වෙලෙන්නේ වෙබ් අඩවියට PC. ඒක උත්තරය දෙන්නේ 2 4 1 3 කියන. 2 4 1 3 කියන අඟලෙ තමයි අංක දාලා දෙන්නේ. ඊළඟ ප්‍රශ්නය උත්තර ටික කියමුද මට මේක ලියන්න දු පහල හතර ලියවද? රූප අඳින විදියක් නැහැ නේද ඔයගලන්ට? මට උත්තර ටික කියනවා හතරේ. පළවෙනි එක මොකද්ද? එක QR කෝඩ් එකක් එක බා කෝඩ් එකක් එක ISBN කෝඩ් එක ISBN දානවනේ International Serial Book Number International Serial Book Number ISBN පළවෙනි එකේ තියෙන්නේ ISBN කෝඩ් එකක් මොකද ඒක ඕනි බත් කරනවා පේනවා ISBN කියලා ගහලා දෙනවා ISBN කියලා ගහලා දෙනවා බත් කරනවා කෝඩ් එක පේනවා අල් මේක ISBN කෝඩ් එකක් මේක QR කෝඩ් එකක් කියලා අපි දැන් කිව්වා මේකේ තොර ඉතුරු වෙන්නේ බා කෝඩ් එක තීරු කේතයක් තීරු කේත QR කේත මේක ISBN කේතය ඒක නයි සිංහල නමන්නේ පහ නම් පුතෝ ලියන්න වෙනවා පහ හැල්ලක් තියෙනවා ලියන්න එහෙනම් ගුඩ් ලක් පහ ලියන්න බල පහ ලියන්න බල පොඩි චේදයක් විතර තියෙනවා පහ ලියන්න එක පොතකට ලෝකෙටම තියෙන එක ISBN එකයි. ඔව්. පොතක ISBN එක වෙනස් වෙන්නේ නැහැ. ඒක ඇප්ලයි කරන්න නිකන් දෙන්නේ නැහැ. අපි ඇප්ලයි කරනවා. අපි ඒක ඇප්ලයි කරාම අපිට දෙනවා ලංකාවේ කරන ආයතනයක් තියෙනවා පුස්තකාල පුස්තකාල හා ප්‍රලේඛන මණ්ඩලයේ ඔන්න මොකක්ද.
ඒක තමයි කරන්නේ. කොළඹ ජාතික පුස්තකාලය තමයි අදාළ ආයතනයේ බ්‍රාන්ච් එක තියෙන්නේ. අපිට පුළුවන් ඒකට එතන ගිහිල්ලා ඇප්ලිකේෂන් එක පුරවලා කරන්න. මම දන්නේ අනිත් පැති වල කොහෙද තියෙන්නේ කියලා. අනිත් පැති වල ඇති නැත්නම් යාපරින් උඹලෙ නේ නුක ක්‍රමයක් ඇති හදලා. එතකොට ඔයාලගේ පොතල තියෙනවා මොකක්ද අනන්නේ දාවය. මේ ගාන පාඩවත් විකුණන්න බෑ, වෙනවා හොර කරන්න බෑ, ඒක තොරතුරු පැහැර ගන්න බෑ. මේ පොඩි පොඩ ගාන කප්පරයක් ගන්න ඕගොල්ලෝ දැන ඕගොල්ලෝ දැනුවත් වෙන්න ඕනි වැඩක් ගන්න කියන. අර මේ උපුල් ශාන්ත සමස්කල කියස එකෙන කියන ඕගොල්ලෝ හදලා දැන් නැත්නම් මේ උපුල් ශාන්ත සමස්කල කියලා ආයෙත් ප්‍රසිද්ධ කරුනේ කල දැන් නැහැ තමයි. දැන් ඒක මා ටීචින් කරන්නේ නැහැ. සන්නස්කල එක තියෙනවා YouTube channel එක. හරි ඒකේ බලන්න මේ ළඟදී වීඩියෝ එකක් ගියා සංක දිනෙත් එක කරපු එකක්. හරි සංක දිනෙත් දාන සිදුකේ ගායක සංක දිනෙත් සහ තවත් මේ අපේ පැත්තේ මල්ලිගෙන කියන ප්‍රෝග්‍රෑම් එකක්. ඒකේ තියෙනවා මේ මේ දවස්වල අන්තර්ජාලය හරහා සිංදුවක් විකිනකොට මොකද ඒකේ තියෙන අන්තර්ජාල නීතිය කියන්නේ කොපිරයිට්ස් ගැන. ඉන්ටර්නෙට් කොපිරයිට්ස් අනිවාර්යෙන් බලන්න. අනු බලවම ඔහල ගන්න ගෲප් එකේ අනිවාර්යෙන් බලන්න. ඉන්ටර්නෙට් කොපිරයිට්ස් ගැන හොඳ තොරතුරු ටිකක් ඉතලා දෙනවා. ගොඩක් අය දන්නේ නැති ඕගොල්ලෝ දැනුවත් වෙන්න ඕනේ කියන්නේ අන්තර්ජාලයේ තියෙන හතුරු වෛද්‍ය එක. එක පොඩි දිග හැල්ලක් තියෙනවා වෙයි. මාර්ගගත ඉගෙනුම් සිදු කරන සිසුවෙකුට ඊට අදාළ අධ්‍යාපනික මෙම්බරවිය වෙත පිවිස අවශ්‍ය නිබන්ධන හා ක්‍රියාකාරකම් ලබා ගැනීම සඳහා එවෙලේම තම ජංගම දුරකථනය වෙත ලබා දෙන පරිශීලක ලාභය සහ මුදල් පද්ධතිය මගින් නිවැරදි බව පරීක්ෂා කර බලා අවශ්‍ය නිබන්ධන සහ ක්‍රියාකාරකම් සඳහන් තිරය වන දාර්ශනය කරන අතර ඒවා අතර පරිගණකීය භාගත කර ගැනීමෙන් පසු සුදුසු පරිදි මුද්‍රණය කර ගැනීම සිදු කරයි. මේක ඔල ඔන්ලයින් තක්සලාව මේ වෙබ් අඩවිය පාවිච්චි කරනවා වගේ අවස්ථාව සම්බන්ධ තංගම් දුරකථනය මෙතන යුසර්නේම් පාස්වර්ඩ් එනවලු. ආවට පස්සේ ඒක දීලා ලොග් වෙලා PDF එක බලන්න පුළුවන්. කැමති නම් තමන්ට ඒක print out කරගන්න පුළුවන්. අනේම සරල කතාවකට එන්නේ මේකේ input process output සහ storage මොනවද කියලා යන්න. මට පේන හැටියට output දෙකක් තියෙනවා. මට පේන හැටියට incident එකේ output දෙකක් තියෙනවා. output දෙකකට දෙකක් ලියන්න නැත්නම් දෙකකට ඉඳ තියන්න. මම දෙකක් පේන හැටි මට දැන් අත දෙකක්
আউটপুট দেখাচ্ছি আর রাইট ইনপুটটাকে ওখানে আদারে ওখানে মার কথা গেলাম সিধু কেন শিশু কোটে ইটা দ্বার অধ্যাপনিক বিভাগ বিভিন্ন পিকিসে আবাসিক নিবন্ধন সহ ক্রিয়াকারকম লবা গেনিম সন্দহা এবেলেম তম জানক মুদ্র কাদনে এবেত লবা দেন পরিশীলক নামে সা মুরপদে পদ্ধতি এবেত লবা দিয়ে দুই এয়া পদ্ধতি এডি ইনপুট করন ওনি মুগত এয়াগে পরিশীলক নামে সা মুরপদে এয়াগে পাসওয়ার্ড একাই এয়াগে ইউজার নেম একাই তমাই এয়া ইনপুট করন ওন অন ইনপুট এ পাসওয়ার্ড এন্ড ইউজার নেম ইনপুট করন பாஸ்வேர்ட் அண்ட் யூசர் நேம் இன்புட் கலாம் இல்லாட்டி முகது வேணி ப்ரொசஸ் என்ன படாங்க முகது தந்தி வேணி பத்தத்திய மகின் எஹி நிவரதி பவ பரீட்சா கர் பல அவாசி நிபந்தன சாக்ரியா காரகம் சொல்றான் திரியம தர்ஷனை கரு அது பேப்லாடி கேனோ ஆயிரம் முகது சரளம் வேணி பிரியா மேதன் வேணி ப்ரொசஸ் என்ன முகது ஒயா ஒயாகி யூசர் நேம் பாஸ்வேர்ட் டிக்கு என்ன கலாம் மே வெப் படி வீ முகது கரானி මේ වෙබ් අඩවියේ මොකද කරන්නේ නෑදෑසන් ෆිල්ටර් කරන කතාව මෙතනනේ දැන් ඔටෝමැටික් ෆිල්ටර් වෙනවා කියලා අපි හිතා ගන්න ඕන ළමයා අර සරලව මොකද කරන්නේ ගහපු යූසර් නේම් එකයි පාස්වර්ඩ් එකයි හරියද කියලා බලන්න එච්චර නෑ කරන්නේ හරි මොකද කියන්නේ පද්ධතිය මගින් එහි නිවැරදි බව පරීක්ෂා කර මල එනම් බලන්න මොකද්ද ඒ නිවැරදි බව පරීක්ෂා කිරීම සරලව කිටින් ලියදැයි ඒක බලන එක අපිට අදාළ කොහොමද බලන්නේ කායි හරි අහගෙන එනවද ගෙදර ගිහිල්ලා අහ ගන්නවද ඒක කැමතිද නිවැරදි බව පරීක්ෂා කර බලා ඊළඟට අන්න එන අවුට්පුට් එක මොකද්ද අවශ්‍ය නිබන්ධන සහ ක්‍රියාකාරකම් සටහන් තිරයමත දර්ශනය කිරීම අවශ්‍ය ක්‍රියාකාරකම් සහ නිබන්ධන සටහන් මොකද කරන්නේ? තිරයමත දර්ශනය කරනවා. තිරයමත මෙන්නනවා. මෙන්න පුතා නිබන්ධන. ඒක අවුට්පුට් එකක්. ළමයා ඉන්පුට් වෙලා අර තොරතුරු ටික ඊට පස්සේ ප්‍රොසෙස් වෙලා හරිද කියලා බලුවා. දැන් යාන අවුට්පුට් කරනවා මෙන්න මොකේ ඩියුට් එක. මෙන්න ඔයාගේ ඩියුට් එක. මම කියන්නේ තව අවුට්පුට් එකක් තියෙනවා කියන්නේ. डाउनलोड सुदुसु पारदी मुद्रणीय कर गेनीम सिद्ध करना है किया आयना मनवा दे मुद्रणीय कर गा लेखन के रखिया ने मुद्रणीय कर गा निबंध नहीं वाद दे तब सटान के रखिया ने आउटपुट टेका खाली इनका तीव्र आवश्य निबंध ने सार क्रियाकार का सटान दर्शनीय करने परिकारे का तीरे एक आउटपुट टेका अर्थ इलाके में एक मुद्रणीय कर गा නිබන්ධන සටහන් නිබන්ධන සහ සටහන් අදාළ ලේඛන ටික අතේ තියෙන hard copy එකත් out එකත් output එකත් එතකොට ගබඩා කිරීම කොයි කියන්නේ ගබඩා කිරීම තමයි දෘඩ තැටිය වෙත බාගත කර ගැනීම ඒවා තමයි පරිගණකය වෙත බාගත කිරීමෙන් කියලා තියෙන ඉතින් දෘඩ තැටියට බාගත වෙන්නේ දෙතටියට බාගත කිරීම කිව්වොත් කමක් නැහැ පරිගණකය වෙත බාගත කිරීම කිව්වොත් අමල් ත්‍රුඩ තටිය වෙත බාගත කිරීම ඒ කියන්නේ hard drive එකට download කරගන්න next
තුන අහා ඉතින් කොහොමද තුනමනේ වන්දනේ ආයි තුන කියලා දීන්නේ ආයෙත් පස්සේ යන හයේ බැදී තුනම බලන්න පහට පස්සේ තුන තියෙන්නේ මේ බලන්න හය තියෙන්නේ නෑ ප්‍රධාන ප්‍රශ්නද නෑ මේ ප්‍රධාන ප්‍රශ්න මං හිතන් හිටියේ මේක ප්‍රධාන ප්‍රශ්නාංග තුන කියලා ආ that's my mistake ඈ දෙවෙනි ප්‍රධාන ප්‍රශ්නාංගයේ තමයි මේ පහලට ගන්න කියන්නේ හරි හරි sorry that's my mistake තුන අපිට තුන බලලා යන්න හම්බ වෙන්න ගුටි ගන්න ප්‍රධාන ප්‍රශ්නාංග තුනේ ඔබෙන් ආපු ප්‍රශ්න දෙකක් ඔබට පේනවා ඒකටම ලියන්න එහෙනම් තුනට දෙදි පහක් වගේනේ ඊට ගන්නද පල්ලේ අදී බොයි දුටි ගන්න දෙයක් ආන් තුනේ එකක් පේනවා තුනේ එක තුනේ දෙක තුනේ තුන කියන තුනම පේනවා අපි දන්නේ නැහැ ජා සංකට ඩේටාබේස් එක ස්ටෝර් වෙනවද නැද්ද කියලා දන්නේ නැහැ අපි ඒක අපිට කියලා නැහැ මොන විදියට හදලා දන්නේ නැහැ වෙන කාගේ හරි ඩේටාබේස් එකකින් චෙක් කරලා එනවද අපි දන්නේ නැහැ අපිට හිතලා ලියන්න පුළුවන් නේද එහෙම නැතුව හදන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ වන් ටයිම් වගේ එකක් හදන්න පුළුවන් අලුත් දැන් වන් ටයිම් එක මේ වෙලේ පාස්වර්ඩ් එක ෆෝන් එකේ එකා කියලා තියෙන්නේ දැන් වන් ටයිම් එහෙම අපිට හිතලා ලියන්න බෑ අපිට දෙන්නලා දෙන්න 15 වෙලා කරලා උත්තර ලියන්න ඕනේ හිතලා ලියන්න තිබ්බනම් හොඳයි තමයි බොහෝ දුරට මේ මේ ක්ලාස් එකේ රෙකෝඩ් එක වෙබ් එකට දාන්නේ පබ්ලික් YouTube එකේ දානවා YouTube channel එකෙන් බලන්න පුළුවන් බොහෝ දුරට මම දාන්නේ නැහැ වෙබ් එකට දෙනවා බොහෝ දුරට වෙබ් එකට ගන්න ඕනේ සදාකාල YouTube එකේ දිනනවා ඉදුණත් වෙබ් එකට දානවා නැත්නම් හිතෙන්න ප්‍රශ්නෙත් එක්ක උත්තරත් ලියාගෙන යන්න ප්‍රශ්නෙ ලියලා උත්තර කියන්න
බලන්න පළවෙනි එක ලියන්නේ ඊ ගවර්න්මන්ට් යන්නේ අදහස් වෙන්නේ කුමක්ද කියලා කෙටියෙන් ලියන්න කියලා කියනවා. ඊ ගවර්න්මන්ට් කියන්නේ මොකද්ද? රයිට්. ජයසමගේ උත්තරේ හරි. ඉංග්‍රීසි මීඩියම් කරලා ඉන්න මේ උත්තරේ අනේ හැමෝ කියනවා. ඒක හරි. සම්පූර්ණ උත්තරයක් ගායි. එන්න කියන්නේ එකක් නෑ. සිංහල මීඩියම් අය ටයිප් කරන අමාරු ඇති ටිකක් දිග උත්තරයක් නිසා නේද? අපි කියලා තියෙන නිසා ටයිප් කරන්න බෑ පොඩි අමාරු. අනේ ඔක්කොම කියලා තියෙන ළමයි ටික ඔක්කොම කියලා තියෙන අය වාගෙන් දැන් නෑ. අනේ ඉංග්‍රීසි මීඩියම් කරලා උත්තරේ ہوا۔ ඔයාගේ උත්තරය ඇතුළේ තියෙන ඕන මෙන්න මේ ටික. යම් කිසි රාජ්‍යයක් තමන්ගේ රටේ පුරවැසියෝ. ඊළඟට රාජ්‍ය තම රටේ පුරවැසියන් ළඟට ව්‍යාපාර රාජ්‍ය සහ රාජ්‍ය නොවන සංවිධාන සහ වෙනත් රාජ්‍ය අය කියන යම් රාජ්‍ය තම රටේ නැත්නම් රාජ්‍යයක් විසින් පුරවැසියන්ට ව්‍යාපාර වල ව්‍යාපාරයන්ට රාජ්‍ය සහ රාජ්‍ය නොවන සංවිධාන වලට සහ වෙනත් රාජ්‍යයන් වල සහ වෙනත් රාජ්‍යයන් වල තොරතුරු සහ සංවේදනය තාක්ෂණය යොදා ගැනීමෙන් සම්බන්ධතා පැවැත්වීම තමයි ඊ ගවර්න්මන්ට් කියලා කියන්නේ. තොරතුරු හා සංවේදනය තාක්ෂණය යොදා ගැනීමෙන් සම්බන්ධතා පැවැත්වීම. ඔන්න ඔය කාරණා ටික තියෙනවනම් අර කියපු හතර තියෙනවනම් ඇතුලේ උත්තරේ හරි. තොරතුරු හා සංවේදනය තාක්ෂණය යොදා ගැනීමෙන් සම්බන්ධතා පැවැත්වීම තමයි අපි ඊ ගවර්න්මන්ට් එහෙමත් නැත්නම් ඉලෙක්ට්‍රොනික ගවර්න්මන්ට් එහෙමත් නැත්නම් ඉලෙක්ට්‍රොනික ගවර්න්මන්ට් කෝ විද්‍යුත් රාජ්‍ය සේවාව කියලා අදහස් කරන්නේ ඊ රාජ්‍ය කියලා අපි සිංහලෙන් දාගෙන තියෙනවා. හරිද වැඩේ? ඊළඟට ආනවා ශ්‍රී ලංකාවේ රාජ්‍ය මට්ටමින් තොරතුරු හා සංවේදන තාක්ෂණ සේවා සපයන වෙබ් අඩවි දෙකක්. රාජ්‍ය මට්ටමින් දැන් සංකල්ප දෙවෙනි එක වෙන එක මතක් වෙන්නේ ඔය කාලේ සරේ රාජ්‍ය මට්ටමින් අපිට සේවය සපයන ප්‍රධාන වෙබ් අඩවිය තමයි ශ්‍රී ලංකා රජයේ නිල අන්තර්ජාල බිහිදොර. මතකද? ශ්‍රී ලංකා රජයේ නිල අන්තර්ජාල බිහිදොර. මොකද? ශ්‍රී ලංකා ගවර්නමන්ට් ඔෆිෂියල් වෙබ් පෝර්ටල්. මොකද? www. ශ්‍රී ලංකා රජයේ නිල වෙබ් අඩවිය මොකද ළමයි? www. ඊ.දක්සලා.com. එහෙනම් රජයේ ඔක්කොම එක තමයි දාන්න ඕනේ නැද්ද? හරිද? රජයේ නිල වෙබ් අඩවිය මොකද්ද? gov.lk. ඔන්න ශ්‍රී ලංකා රජයේ නිල අන්තර්ජාල බිහිදොර මේක. මේක යටතේ මිනිස්ටර් ඔෆ් එඩියුකේෂන් ද අරවද මොකද වෙලේ දෙකක් අහන්න ලවන්. ශ්‍රී ලංකා රජයේ තොරතුරු හා සංනිවේදන තාක්ෂණ ආයතනයට ඇවිත් මේ පරිදි මොකද? ශ්‍රී ලංකා රජයට අදාළ ඉන්ෆර්මේෂන් ඇන්ඩ් කමියුනිකේෂන් ටෙක්නොලොජි වලට අදාළ ඇකඩමි එකක් තියෙනවා. ආයතනයක් තියෙනවා. ත්‍රික් කියන්නේ පෞද්ගලික ආයතනයක් නේද? ශ්‍රී ලංකා රජයේ තොරතුරු හා සංවේදන තාක්ෂණ ආයතනය නැති වෙබ් අඩවිද. ඒක වැදගත් තාය. ඕගලන්ට පැතිවල ඇති ඔය ඊනනසල විධාතා වගේ සම්පත් මධ්‍යස්ථාන. ඒකට අදාළ විශේෂයෙන් ඊනනසල ක්‍රියාත්මක වෙන්නේ මේ එද ඔර ටීවී බලන දින මේ ඔළුවේ නැහැ. ඉස්සර ටීවී එකේ හවදාම ගියා ප්‍රෝග්‍රෑම් එකක් මම. ඒක අදාළ ඊ නැනසල එක නම මතකයි. නැනසල සිප්සල් දාන. ඒක කරන්නේ අදාළ ආයතනෙ.
W. ICTA.LK. ICTA.LK. ඉතින් පස්සේ තව දෙයක් තියෙන පොළ NIE.LK election.LK ගන්න පුළුවන් ඕගලන්නේ නැහැ. ඒ ඔක්කොම වෙබ් අඩවි. මේ වැදගත් වෙබ් අඩවිලා ICTA.LK. මේ ICTA ආයතනයේ වෙබ් අඩවි. ICTA ආයතනයේ ලංකාවේ තොරතුරු සංවේදී තාක්ෂණ සම්බන්ධයෙන් ලොකු සේවයක් කරන ආයතනයක්, රාජ්‍ය ආයතනයක්. ඒක තමයි තොරතුරු සංවේදී තාක්ෂණයේ රාජ්‍ය මට්ටමේ ප්‍රමෝට් කරගෙන යන ඒ නිසා මේක වැදගත් ආයතනයක් කියලා බලන්න තමයි ICTA.LK. ඊළඟට එනවා අපි 3 වෙනි ප්‍රශ්නයට. අතන ලියන්න පස්සේ 3 කාගච්ඡාට ලියා. රාජ්‍යයක් සේවා සැපයීම සඳහා තොරතුරු සන්නිවේදන තාක්ෂණය භාවිතා කිරීමෙහි වාසි 3ක් ලිය. 3ක්. මේ තොරතුරු සන්නිවේදන තාක්ෂණය පාවිච්චි කරලා කරන ඊ ගවර්න්මන්ට් කියන සර්විස් එකේ තියෙන වාසි 3ක්. එකක් කියන්න. 3ක් කියපයි එකක් කියන්න. එක කියලා එක ගාන කිව්වොත් 4ක් කියාගත්තා. ඔක්කොටම වඩා මේකේ වාසිය මොකද තමයි ඔක්කොටම වඩා තියෙන වාසිය. වැදගත්ම දේ මොකද? ඊ ගවර්න්මන්ට් දේවා භාවිතා කිරීම අපි මොනවද මේ දවස්වල අපිට තියෙන ඊ ගවර්න්මන්ට් සර්විස් කතා කරන්න පුළුවන් වැඩක් ඒවා තියෙනවද නැත්තේ නැහැ මිනිස්සුන්ට තියෙනේ අපි කියමු උදාහරණයක් විදිහට වාහනයක ආදායම් බලපත්‍රය අලුත් කරගෙන ආදායම් බලපත්‍රය අලුත් කරගෙන ක්‍රියාව එතකොට මේක අපි ආදායම් බලපත්‍රය අලුත් කරගන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට යනවට වඩා ගෙදර ඉඳලා අන්තර්ජාලය පාවිච්චි කරලා කරන එකේ තියෙන ලොකුම වාසිය මොකක්ද? වාසි ගොඩක් තියෙනවා. ලොකුම වාසිය මොකක්ද? ඊට වඩා වාසියක් තියෙනවා. ඇත්තටම ලෝ කෝස්ට් කියලා කියන්න බෑ මොකද යන මුදල් එහෙම යනවා. යන මුදල් එහෙම යනවා. ඔව් ලොකුම වාසිය තමයි මේකෙන් අපිට කාලය ඉතුරු වෙන්නේ. ඒ කියන්නේ මේ ක්‍රියාවලිය මොකද්ද? කාර්යක්ෂම. ඒක efficiency. නැත්නම් ගිහිල්ලා අතන පොලිමේ ඉඳලා පොලිමේ ගියාම කියනවා ඔයා යන්න 138 අවසර පත්‍රය අරන් ඉන්න ගිහිල්ලා. කියලා යවනවා. නේ මම මේ මගේ ආදායම් බලපත්‍ර අලුත් කළා බොහොම මාසෙකදී. හරිද? එතකොට මගේ වාහනේ අලුත් උනා. අලුත් වාහනයක හරි. වාහනේ කලින් තිබුණේ කලින් තිබුණේ වාහනයට අදාළව ආදායම් බලපත්‍රය හදන්නේ දකුණු පළාතේ. ඒක දැන්ගේ දකුණු පළාතේ මේ පැත්තට මාරු වෙනවානේ. පස්වර පළාතේ. පළාත මාරු වෙනවා අවුලක් තියෙනවා. අර පොලිම ගිහින්දලා වරුවක් විතර ගියාම එතන ගියාම කියනවා ඔයා ගිහිල්ලා අකවුන්ට් එක මාත් යාම විලා මේක අස්සම් කරන් ඉන්න ට්‍රාන්ස්ෆර් වෙලා තියෙනවා කියලා. කාමියෝ විදිහට නේ. නේ? මං කවුරු මාත් යාම විලා අත්තම් කරගෙන ගෙදර ගියා. ආයේ පොලිමේ ඉඳලා නැහැ නම් මට වැඩ දිනවා. මං ගෙදර ගිහිල්ලා ඊට පස්සේ ටික ඔක්කොම ටික දැම්ම ඕනේ. කොඩි ඉවසෝ නැද්ද අපරාධේ මම ඒ හැබැයි ඔන්ලයින් දැම්මම මගේ පාස් වෙන්නේ නැහැ දැන් මගේ සයින් කරලා දෙන්නා අර ඒ වගේ වෙනවා එහෙනම් අන්තර්ජාලය හරහා මේක කරගන්න එක ඉතාම කාර්යක්ෂමයි මම පළවෙනි වාසිය එක කාර්යක්ෂම බව efficiency efficiency මිනිස්සු අද වෙනකොට ඉතුරු කරන්නේ නැත්නම් මේක දැන් ඔගල් දන්නව නේද මේ අර අස්සසුම කියන එකක් තියෙනවා දන්නවද අස්වැසුම කියන එකක් දන්නවද? මේ ළඟදී කතා වෙනවා නිවුස් වලට එහෙම එක යනවා. දන්නේ. සමෘද්ධිය කියලා එකක් දන්නවා සමෘද්ධිය. සමෘද්ධිය දන්නවා. දැන් සමෘද්ධිය වෙනකොට මේ පාර දැන් මේ සමෘද්ධිය එක එක කාලවල එක එක නම් වලින් ආවල් ළමයි. සමෘද්ධිය කියලා දෙනවා. අයි සමෘද්ධිය අරගෙන ජීආර්ගේ කාලේ තමයි. ජීආර් අනි ප්‍රේමදාස කාලේ. හරි. ඊට පස්සේ එක එක නම් වලින් ඕක ආවා. හරිද? අන්තිමට මත මතකයේ තමයි බැසිල් රාජපක්ෂේ කාලේ ඔක දිවි නැගුම කියලා. හරි මග නැගුම කියලා වෙනම එකක් ගියා. දිවි නැගුම මේක. ජනතාවගේ ජීවන තත්ත්වය උසස් කිරීම කියන්නේ කියන්නේ දුප්පත් අයට ආධාර උපකාර ගැන මෙතන කියන්නේ. දැන් අලුත් මේක තමයි අස්වැසුම කියලා කියන්නේ. හරි අස්වැසුම. මම මේ කියන කතාව තමයි ඊළඟ වැදගත්කම අන්තර්ජාලය තුල. දැන් ඉස්සර අපි දන්නේ නැහැ අපේ ගමේ
කවුද ඉන්නේ සමෘද්ධි ලාභී නේ සමාජලාට ඉන්නවා ළමයි ගමේ හොඳ සල්ලි තියෙනවා තියෙන සමෘද්ධි ලාභී වලදී ඕ ආණ්ඩුවට කඩේ ගියොත් එහෙම හොඳට සල්ලි තියෙනවා යන්නේ ඉන්නේ ගෙදර වයිෆ් එකයි මහත්තයා එකයි ගානේ වාහනේ ඉතර තියෙනවා අර ගමේ අන්ත දුප්පත් මිනිස්සු ඉන්නවා සමෘද්ධි හම්බ වෙලා නෑ අපේ ගමේ පොහොසත් මිනිස්සු ඉන්න සමෘද්ධි හම්බ වෙච්ච ඔබේ ගමේ තේම ඉන්නවා දන්නේ දන්නේ මම මේ කියන්නේ මේ දැන් අපිට දැනගන්න පුළුවන් හරි මම නම් බැලුවා අපේ වටේටම කාටද තියෙන්නේ මම මේක කියන්නේ දැනගන්න පුළුවන් මම මේ ලින්ක් එක දාන්න chat එකට මේ තියෙන්නේ පස්වැස් මුට අදාළව තියෙන රෙජිස්ට්‍රේෂන් ලිස්ට් එක දාන්න පුළුවන් වෙබ්සයිට් එක මේ රජයේ වෙබ් අඩවිය මේ තියෙන්නේ IWMS සිස්ටම් මන් දන්නේ මොකක්ද ඒක හරි අකර සිස්ටම් එක ඒක අතරින් අපිට ගන්න පුළුවන් ඔබේ අදාළ තොරතුරු ටික දීලා මොකක් හරි ගන්න තෝරනවා ඔබට දැන් ගන්න පුළුවන් කවුද ඔබේ ප්‍රදේශයේ අදාළව දැන් මේ ගම්පා දිස්ත්‍රික්කේ මම ගත්තේ වෙස්ට් බෙන් ප්‍රොවින්ස් ගම්පා දිස්ත්‍රික් අත්තනගල්ල ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ ග්‍රාම නිලධාරී වසමිති මොකක් හරි වෙන එක හරිද මොකක් හරි අලවැල කියලා තියෙන්නේ අලවැලද අලවැල නැද්ද මම දන්නේ බණ්ඩාරවත්ත කියන ගම් මොකක් හරි නැද්ද බණ්ඩාර වෙල නෙමෙයි බණ්ඩාර බණ්ඩාර වෙල නෑ නෑ බණ්ඩාර බටවල බණ්ඩාර බටවල ඉන්න ඕන දුවාලේ මේක බෙම් මුල්ල හොඳ නේද මාර නම් තියෙන ගම්වල මම එක දාගත්ත භාෂාව මොකෙන් දාන ඕනේ මේ ඉංග්‍රීසියෙන් ගන්න එක හොඳයි හරිද සිංහලෙන් තියෙන වැඩි මේ දවස් Facebook එකේ යනවා සිංහලෙන් තියෙන ඒවා එන්නේ ළමයි ඔටෝමැටික් ට්‍රාන්ස්ලේෂන් එක සිංහලෙන් ටයිප් කරලා දාපුවා නෙමෙයි හරිද සමහර වෙනවා මේරි අම්මා කියලා තියෙන එක ට්‍රාන්ස්ලේට් වෙලා මේ මේරි ගුවාම MARRY මැරි කියන එකම නේද හරිද එතකොට එනවා බැලුවු අර මෙතෙන් අම්මා ගුණාම අම්මම ට්‍රාන්ස්ලේට් වෙනවා බැලපු අම්මා මේරි අම්මා සිංහලෙන් අර සිංහලෙන් එන කුණු හරි තවද ගොඩාක් කියලා තිබ්බා ඔගොල්ලෝ මේ ටෙස් කළ බාර මං ගාව නෑ කිව්වේ දාසල WhatsApp status දාන විදියක් නෑ නැත්තම් මරු වෙලා මේ ඉංග්‍රීසියෙන් අනේ දානවා දාලා view register දෙන්න සිංහලෙන් වුණත් පුළුවන් නේ එතකොට පල්ලෙහාට අපිට මේ data sheet එකකින් filter කළා මේ අත්‍තරම ළමයි ලොකු data sheet එකකින් ලොකු database එකකින් අපි මේ filter කළා මේ ඔක්කොම filters අපි ප්‍රොවින්ස් එක ෆිල්ටර් කළා ඩිස්ත්‍රික් එක ෆිල්ටර් කළා ආඩීඑස් ඩිවිෂන් එක ෆිල්ටර් කළා ග්‍රාම නිලධාරී ඩිවිෂන් එක ෆිල්ටර් කළා ෆිල්ටර් කළාම අපිට එනවා මෙන්න ඒ අදාළ ප්‍රදේශයේ අදාළ අයගේ නම් දෙන්නේ නෙවෙයි මිලිටන් රුසීබ හරිද 41න් 10න් 1 ඕනවත්ත බෙම්මුල් තමන්ගේ ඇඩ්‍රස් ගතක තමන්ට බලාගත්තා ඒ තමන් ග්‍රාම නිලධාරී කොට්ටාසේ දානවා අංකය වලින් දැන් නම නම නෙදී බලවා වටේට කවුද ඉන්නේ මේ මේකේ දාලා තියෙනවා මේ හරි සෙමරලි පුව පුව අන්ත දුප්පත් දුප්පත් දුගී දුප්පත් ඒ වගේ කැටගරයිස් කරනවා දිනවා හරි මේ වොන්ඩරබල් මේ මේකේ කියවට මේක දෙනවා නේද ආබාධිත අනම්මලන් ඉකයිඩ එක හම්බෙන ගොගලෙන් බලන්න ළමයි බලන්නේ තමන්ගේ ප්‍රදේශයේ කවුද ඉන්නේ කියලා මේක හොඳ වැඩක්. ඒක නිදාන තත්ත්වයෙන් තියන් ඉන්න උන්ට රෙදි ගලව ගන්න පුළුවන් මෙහෙම එක හිටියොත් එහෙම. දුප්පත් මිනිස්සුන්ට මේක හම්බෙන්නේ හොඳයි. හරි මේ මිනිස්සුන්ට තොරතුරු මෙන්න තිබ්බට කමක් නැහැ මම කියන්නේ. හරිය උදව් කරන්න පුළුවන්. හරි. කවුරුන් තමයි ගමේ එකක් දන්නේ නැති කෙනෙක් නම් දැනගෙන ආවම මේ අංකලුත් තිබ්බා. අංකලටත් පොඩි උදව් කරලා බත් දෙයක් කර ගිහින් දෙනවා. කියන්නේ දැන් මිනිස්සු හැදෙන්නත් පුළුවන්. ඒ නිසා මම මේකට විරුද්ධ නැහැ. ආයෙ මිනිස්සුන්ගේ මේක අසල ගන්න දෙන කැමති කියලා මේවා මේ සම්බන්ධ වෙනකොට ලොඩු පබ්ලික් කරනවා හැබැයි මොකක් හරි අර අර පොර දාවාරම් වල මේකට සම්බන්ධ වෙච්ච උන්ට හොද වැඩි අවුන්ට හැඳි ගැවිලා යන වැඩි වෙලා තියෙනවා හොඳට ලිස්ට් එකේ පේනවා ළමයි ආයෙ දින බලන්න දින හරි දන්න දන්නේ උන්ට ඔක කියන්න බලන්න පුළුවන් ලින්ක් එක මේ මෙතන මන් දාන නැත්නම් ඔබ Google එකේ ගහන්න මේ මොකක්ද ඒක කිව්වේ අස්වැසුම 2023 ලිස්ට් කියලා අස්වැසුම 2023 ලිස්ට් කියලා ගැවුවා නම් එනවා ඔය ලින්ක් එක. බලන්න බලන්න. ඒක බලන්න. ඒක කිසිම අවුලක් නැහැ. උන්ට බලන්න සමාජ ගත කරන්න මේ මේ මිනිස්සුන්ට තම් වෙලා මේ බලන්නකො යන්නේ ප්‍රාඩෝ එකේ එන්නේ කාර් එකේ විතර. යන්නේ එක වාහනේ ගින්න එක වාහනේ ගමයි ඌටත් මාස ලුටිය 5000 විතර අම්බෙ. ඒ මිනිස්සු ඉන්නවා. අපේ පැත්තේ තේ දෙන්නේ තුනේ කියනවා. ලිස්ට් අවුට් එක එක. හරි. මම මොකද වනේ පින්නෝ එතකොට දින වාසි මොකද මම ඔබට දැන් මේ පෙන්වන්නේ ගී ගවර්න්මන්ට් සේවය භාවිතා කරලා කරන්න පුළුවන් වාසිය. මොකද? දුප්පත් මිනිස්සු කවදද ගන්න පුළුවන්? මොකද මේක වාසිය?
අවශ්‍ය තොරතුරු කරා ඉක්මනින් ප්‍රවේශ වීම හැකියා. අවශ්‍ය තොරතුරු කරා ඉක්මනින් ප්‍රවේශ වීම හැකියා. දැන් ගන්න මල් ලස්සන ප්‍රවේශ වෙච්ච හැටි. දැන් නැත්තම් ගියාම ගමේ ග්‍රාම සේවක මහත්තයා හම්බ වෙලා මේක සමදිලාපියගේ නම් ටික දෙන්න කියලා. නේ? එන කට්ටක් කාලේ බැගන්න ග්‍රාම සේවක අල්ලන්න ඉතින් පොලිසිය ගේන්න. ග්‍රාම සේවක කොහෙද බෑනේ ගමේ අමාරු එක්ක නම ග්‍රාම සේවක කොහෙද? සර්ව බිල්ලාට අල්ල ගන්න පුළුවන්. ග්‍රාම සේවක අල්ල ගන්න අමාරු ඉතන. අපේ මෙතන ග්‍රාම සේවක කෝල් කරලා ඉන්නවා යනකොට නෑ. අනේ මම මේ දැන් ඔතනින් ගියා. කියලා කොයිලා හැබැයි බැලුවොත් එතන නෑ. මම සමහරවිට එතන ගිහලා කෝල් කරලා දිනුවා මේ. එතකොට එන්න තාම එන ගම. කියනවා මම මේ දැන් එනවා. මම මේ දැන් ඉන්නවා. මගේ ඉන්නවා කියලා කියන්නේ නෑ එන්න ගම ඉන්න ගම වගේ. මම මේ ඇවිල්ලා ඉන්නේ කිව්වම මම ඔතන දිනවා ඔයා ඔතන ඉන්න දෙන්නේ ජීවිත. අපි හොයාගෙන යනවා ග්‍රාම සේවක. ඊළඟට අපිට තව මොනවද තමයි තියෙන වාසි? ඇයි අපේ මහන්සිය දැන් අර අපි ආදායම් බලපත්‍රය ගන්න ගියානම් අපි කලින් ගෝ වගේ අපේ මේ වියදම ශ්‍රමය මේ ශ්‍රමය කාලය ශ්‍රමය මුදල් ඉතුරු වීම ඒක තමයි වාසිය. කාලය ඉතුරුයි ශ්‍රමය ඉතුරුයි මුදල් ඉතුරුයි. ඒක තොන්දේ වාසිය. ඒ වගේම නම් අර මාර්ගාසනයේ අස්සසුම් ලිස්ට් එකෙම කියන්න පුළුවන්. මට මෙතනින් පුළුවන් මගේ ගමේ විතරක් නෙමෙයි ලංකාවේම තියෙන සෑම ගාමේ දාලි කොට්ටාසෙකම ටික වදා ගන්න නේ. ඒතකොට ඒකෙන් මට පුළුවන් මොනවා කරන්නද? අවශ්‍ය තොරතුරු සහ වැඩිපුර තොරතුරු ලබා ගැනීම ලංකාවේ කොච්චර දුප්පත් මිනිස්සුන්ද? එහෙනම් මේ අවශ්‍ය තොරතුරු සහ වැඩි තොරතුරු කියන දෙකම ලබා ගන්න පුළුවන්. අවශ්‍ය තොරතුරු සහ වැඩි තොරතුරු කියන දෙකම ලබා ගත හැකි වීම. ඇතිනේ නේ? ඒ වගේම තොරතුරු අප්ඩේටඩ් අලුත්ම තොරතුරු හම්බ වෙන පරිණාමයේ අප්ඩේටඩ් ඒවා හම්බ වෙන වෙබ්සයිට් එක අප්ඩේට් කරලා දෙනවා. රයිට් මේරි අම්මට බඳපු අම්මා කියලා ඉන්නේ. එහෙම. අප්ඩේටඩ් ඒවා එන්නේ. ඒ ඇතිනේ? හතරවෙනි එක ලියවද? හතරවෙනි එක ලියවද? තුනේ හතර ලියවද? තුනේ හතර ලියන්න ටග්ග. අවසාන වශයෙන් තුනේ හතර කරලා අපි කරග. පහත් දක්වා ඇත්තේ ඉරාජ සේවා කිහිපයකි. එම සේවාව සුවිශේෂී වන්නේ කවර සම්බන්ධතාවසේද ඉදිරි ලියන්නේ? මොකක්ද ඒ සර්විස් එක ලියන්නේ? පහක ආදායම් බලපත්‍රය අලුත් කිරීම G2 C ද G2 G ද E ද P ද කියලා කියන්නේ නැති. දැන් කවුරුද දන්නේ නැත්නම් මොනවද ඒ G2 C G2 E කියන්නේ කියලා? G2 C කියන්නේ government to citizen කියන එක රජය විසින් පුරවැසියන්ට කරන එකක්. G2 G කියන්නේ government to government රාජ්‍යයක් විසින් තවත් රාජ්‍යයන්ට ඉටු කරන සේවාව. දැන් රාජ්‍ය තාන්ත්‍රිකය වගේ ඊට පස්සේ G2 E කියන්නේ government to employ රජයක් විසින් රාජ්‍ය සේවකයන්ට සේවකයන්ට කරන සේවාව. G2B කියන්නේ government to business. රජයෙන් විසින් ව්‍යාපාරයන්ට ඉටු කරන සේවාව. වාහන ආදායම් බලපත්‍රය අලුත් කිරීම මොන සේවාවක්ද? G2G එකක් නේ? වාහන ආදායම් බලපත්‍රය අලුත් කිරීම G2G එකක් නේ? රජයෙන් විසින් තවත් රජයකට අපේ පහසුකම් නැහැ. ආදායම් බලපත්‍රය අලුත් කිරීම එනි අපි කියලා ඇමරිකා වාහන මේ රෙජිස්ටර් කරන්නේ නේ. ඒ නිසා ඒක ගවර්න්මන්ට් එකෙන් කාඩ් එක දෙන්නේ. දැන් මේ රටේ කාඩ් එක වාහන දෙන්නේ. මේ රටේ කාඩ් එක වාහන දෙන්නේ රජයට වාහන දෙන එක හරියි. ඒක පැත්තකින් තියලා ආයි කාඩ් එක වාහන දෙන්නේ. මිනිස්සුන්ටද රාජ්‍ය සේවකයන් විතරයිද මේ රටේ වාහන දෙන්නේ? ව්‍යාපාරිකයන් විතරද මේ රටේ වාහන දෙන්නේ? කාඩ් මේ රටේ වාහන දෙන්නේ? සාමාන්‍ය මිනිස්සුනේ. ඒ මිනිස්ස ව්‍යාපාරිකයෙක් වෙන්න පුළුවන්, ඒ මිනිස්ස රාජ්‍ය සේවකයෙක් වෙන්න පුළුවන්. හැබැයි ඒ මිනිස්ස මේ රටේ සිටිසන් කෙනෙක්, පුරවැසියෙක්. මේ රටේ සෑම පුරවැසියෙකුටම අදාළ ආදායම් බලපත්‍රයක් ලබා ගැනීමේ වයස සම්පූර්ණ වෙලා වාහනයක අයිතියක් තියෙනවා නම් ආදායම් බලපත්‍රයක් ගන්න පුළුවන්. එහෙනම් ඒක ඇවිල්ලා G2 C එකක්. ගවර්නමන්ට් සිටිසන් කරන එක. අංක දාලා දිනවා, මොකක්ද දාන්නේ කොහොමද ලක්කා. ඒ කියලා කියන්නේ G2 C.
ඊළඟට බී ශ්‍රී ලංකා රේගු විස්තර රේගු රේගු කියලා කියනවා අපේ රටක මතු මහත ගින්නේදී අපිට මේ භාණ්ඩ වල යම් යම් නීති රීතිවල අනුව කටයුතු කරන මේ රටේ ගේන්න පුළුවන් භාණ්ඩ දිනවා බැරි ඒවා දිනවා අන්න ඒ භාණ්ඩ ගැන අවධානය යොමු කරන රාජ්‍ය ආයතන ඒක මොනසේ වැද්ද රේගු රේගු කියලා කියන්නේ ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට් එකක් නේ මේ රටේ අනිත් රටවල් දරුවොත් කරනවා මේ අපිට ලෙවන්න එපා පුණ්‍ය කරාව ඒ අප අප දරුවෝ ලෙවන්න එපා අර අපිට ලෙවන්න පුළුවන් මෙන්න මේක විතරයි දැන් රජයක් විසින් තවත් රජයකට දෙන සේවාවක් ඒ ටු ජී ඊළඟට වාණිජ සංවිධාන තොරතුරු මෙතන සංවිධාන පිළිබඳ තොරතුරු සපයනවා කවුද බඩු ගන්න මේ ලෝකෙ ඉන්නේ බහින්න විකුණනකොට කාටද මේ රටේ නිෂ්පාදනය කරන බහින්න විකුණන්න පුළුවන් සංවිධාන ලෝකෙ තියෙන ඒවා කවුද මේ රටේ ඉන්න සංවිධානය සඳහා මේක වැදගත් වෙන කාටද අපිට වැදගත්ද පුරුදු නිෂ්පාදනය කළ විකුණන්න පුළුවන් ව්‍යාපාරිකයන්ගේ නම් ලැයිස්තු වගේ අපිට වැදගත් කාටද තියෙනවා අපිට කන්නේ අපිට පුරුදු නෑ පුරුදු තියෙන මිනිස්සු මේක වැදගත් ඒ කියන්නේ ඒගොල්ලෝ කවුද ඉන්න පුරුදු ව්‍යාපාරිකයෝ ආයෙත් මේක ව්‍යාපාරිකයන්ට අදාළ එකක් මේක G2 B ඊළඟට D ආණ්ඩුක ව්‍යවස්ථාව ආණ්ඩුක ව්‍යවස්ථාව කියන්නේ මේ රටේ මූලික නීතිය මේ දැන් තියෙන මොන ආණ්ඩුක ව්‍යවස්ථාවද ළමයි ලංකාවේ දැන් තියෙන මොන ආණ්ඩුක ව්‍යවස්ථාව දැන් තියෙන මොකද හොල්බ්‍රුක් ආණ්ඩුක ව්‍යවස්ථාව නේ ඔයාලට හොල්බ්‍රුක් අනුමත කළා නේද ඉතිහාසෙ කළා තියෙන්නේ මේ පාඩම තියෙනවානේ ඉංග්‍රීසි පාඩම පිටාර වල පළවෙනි පාඩම වෙන්නේ ඔබ දින්නේ ඉතිහාසෙ 1923 කෝල්බ්‍රුක් 1912 මැනින් 1924 මැනින් ඩෙවර්ෂේ 1931 රණව 1947 සෝල්බර් මොනදී 1972 මැතිනියගේ පළවෙනි ආණ්ඩුක ව්‍යවස්ථාව පළවෙනි ජනරජ ව්‍යවස්ථාව අද ඇවිල්ලා ජේ.ආර්. ජයවර්ධනගේ දෙවන ජනරජ ආණ්ඩුක ව්‍යවස්ථාව 1978 එක දාමලම 78 ආ අපිට ඉවස් කරගන්න බෑ ඉවස් කරන්න උඹලා නෑ තවසේ මොකට කමන්න නෑ හැබැයි ඒක සංශෝධනය කළා දෙන්නේ කීපාරක් සංශෝධනය කළා දෙන්නේ පෙරට ආණ්ඩුක ව්‍යවස්ථාව කීපාර සංශෝධනය කළා දෙන්නේ අතපසෙන් මරණ මතක නැහැ අන්තිමට ආවේ කියන්නේ 20කට සංශෝධනය 21කට සංශෝධනය 20 ආන 20 සංශෝධනය කළා 21 ආන 21ක් මට මතක නැහැ වුන් සංශෝධනය කරන මාර විදියට ළමයි අපිට මතක නැහැ කියන්නේ 20 ආන 21 ආන දැන් යන්න 21ක් මතක එතන කොහොමද ආණ්ඩුක ව්‍යවස්ථාව 25ක් කියලා සංශෝධනය කළා දෙන්නේ ප්‍රධාන දහනමේ ආකෘති පත්‍රය කාර්ය දේවල් එකද කාඩුම් බලන දෝ ඕද අර කාර්ය දේවල් ආකෘති පත්‍ර අපිට වැඩක් තියෙනවා තමයි නිවාඩු ආකෘති පත්‍රය අපිට වැඩක් තියෙනවා අපිට දෙන්නේ නැහැ ඊට පස්සේ තියෙනවා රාජ්‍ය සේවකයන්ට නම් තියෙනවා මොනවද මේ ට්‍රේන් එක ගියම් දිනවා මොනවද ට්‍රේන් පාස් දුම්රිය සහන ටිකට් පත් ගන්න පුළුවන් ඒකට අදාළ ෆෝම් එකක් තියෙනවා ඒ ෆෝම් එක පුරවන්න ආයෙත් ඒ ඔක්කොම දෙයක් දෙන කාටද ගවර්න්මන්ට් ටු එම්ප්ලොයිස් එක ටී ටු ඊ එස් සර්විස් එක රජයෙන් විසින් සේවකයන්ට දෙන එක රජයෙන් විසින් සේවකයන්ට දෙන එක ඕකෙන් එක සර විලාසම් කරලා තියෙනවානේ අපිටත් තියෙනවා මටත් තියෙනවා කෝච්චි යනවා පාස් එක මට ඕනි කෝච්චි එක ඕනි වෙලාවක ඕනි දිනයක් යන්නේ මම කෝච්චිය ලැබුණාට මට ඕනි කෝච්චිය එක ඕනි තැනක ලංකාවේ ඕනි විදියකට යන්න පුළුවන් ටිකට් ගන්න දී. බට් මම ඒක පාවිච්චි කළා නෑ. ඒක පාවිච්චි කළා නෑ. මම කෝච්චියට ගිහින් තියෙනවා සල්ලි දීලා. ඒක මට එහෙම කෝච්චිය එක ටිකට් එක ගන්න වෙන්න තරහ හෙනිය නෑ ළම. ඈ ඊට පස්සේ කවදාසෙ බැලනකොට ඉතින් හිතුණත් එහෙම මම මේ රටේ දුම්රියසේ වෙන්න ආයේ කියලා. ඔය ටිකට් එක මහා ගානක් නෑ. මේ ටිකට් එක කලින් එන එක හොඳයි. රටට නෑ විසින් තමන්ට හැකියාවක් තියෙනවා නම් එහෙම දෙයක් අම්බෙලා තිබ්බත් භාවිතා නොකර ඉන්න පුළුවන් නම් හොඳයි කොහොමද කියන්නේ හැකියාවක් නැත්නම් අවුලක් නැහැ
ඒකට මේ කොහොමද ඔයගල කොහොමද වුනේ කියන ප්‍රශ්න කරන්නේ. ඔය chance එක ලේසියෙන් කාටවත් හම්බ වෙන්නේ නෑ. මේ පන්තියේ නෑ. අටවසර පන්තියේ නෝ ඔය chance එක. ඒ chance එක හම්බ වෙන්නේ කවුලේ කවුරු හරි අංගම කෙනෙකුගෙන් එන්නේ. ස්ටේෂන් මාස්ටර් කෙනෙක් වගේ එකක් දුම්රිය සේවයේ උසස් රැකියාවක නියුත කෙනෙකුට තමයි ඔක ලැබෙන්නේ. එයාගෙන් පස්සේ එයාගේ පෞලි කාඩ් එකක් දෙන්න බලන්න. එහෙමයි කියන්නේ. මට ආයි කාඩ් එකක් දෙන්න බෑ. මට හම්බ වෙච්ච එකක්. මට ආයි කාඩ් එකක් දෙන්න. මම දුන්නේ සීවේ සීවේ කියන්නේ මේ මට එකපාරක් පාස් වුණා. ඊට පස්සේ මට මගේ පුතාට උගේ පුතාට එහෙම යන්න බෑ. මේ රටේ ඔක්කොම නිකන් එහෙම වුණා ඊට පස්සේ. නේ? එහෙම යන්න බෑ. එකපාරක් පාසල් එන්න පුළුවන්. දුම්රිය සීවේ රැකියාව ලබා ගන්න ඉතින් කොච්චිය. අවසානයේ ව්‍යාපාර ලියාපදිංචිය ව්‍යාපාර ලියාපදිංචි වලදී ව්‍යාපාරික කියන්නේ අපිට අදගෙන අපිට වැදගත් අපි ව්‍යාපාරිකයෙක් නම් අවසානයේ G2 D ව්‍යාපාරිකයන්ට තමයි ඔන්නෝමයි කතන්දරේ තව ටිකක් තියෙනවා. මම මේ පේපර් එකේ ඉතුරු ටික WhatsApp group එකට දාන්න. ඒ රූපණිකුත් තියෙනවා ඉන්න නම. කැමති නම් print out එකක් අරගෙන කමක් නැහැ. නැත්තම් ලියාගෙන print out ගන්න ඕනේ නැහැ ලියන්න හොඳේ. print out ගන්න හැකියාවක් තියෙනවා නම් ලියවට කමක් නැහැ. ගත්තට කමක් නැහැ. මම මේ පළවෙනි පාරම දාලා මේක පිටු set එකක් තියෙනවා. මම ඔච්චර ගොඩක් ඕනේ නැහැ. මම ඕනි කරන ටික විතරක් දාන්න. ඒ ටික අපි අද සතියේ සාකච්ඡා කරමු. අද සතියේ අපි එතකොට මේ පාඩම් ගන්න තමයි ලැබෙන විදිහට යන්නේ. එතකොට අපිට විභාග ටිකක් සූදානම් තියෙනවා. රයිට්. එහෙනම් ආදර මෙතනින් ඉවර කරනවා. ඒ ටික අපේ සතියේ හම්බෙමු. විද්‍යාපන්තියට සෞදා උදේ විද්‍යාපන්තියක් දානවා. අමතර පන්තියක් නෙවෙයි සෞදා හවස පන්තිය වෙනුවට. ඔය දවසේ උදේ පන්තියක් තියෙනවා. අද තියාගන්න. මම ගොඩක් කියලා ඕපන් ලින්ක් එකක් දාලා. රයිට්. එහෙනම් හැමෝටම ආයුබෝවන්. ගුඩ් නයිට්.